අපි වැඩි පටන් ගමු. කතන්දර ගොඩක් තියෙනවා, ප්‍රශ්න ගොඩක් තියෙනවා ඩිස්කස් කරන්න. ඒවා මම එක එක ප්‍රශ්නේ වේලාවට අරගෙන ඩිස්කස් කරන්න. එහෙනම් මගේ අද දවසේ පළවෙනි ප්‍රශ්නේ. අපි කතා කරන්න හදන ෆියුචර් එක ගැන. අපි ඔයාලගේ හැමෝගෙම ෆියුචර් එක ගැන, අපි මේ ෆීල්ඩ් එකේ ඉන්න අයගේ ෆියුචර් එක ගැන. එතකොට මගේ ප්‍රශ්නේ තමයි අපි මුලින්ම අහන ප්‍රශ්නයක්. What is cloud? හැමෝම කතා කරන ටොපික් එකක්. Cloud technology, cloud computing, cloud connectivity. අද විශේෂයෙන් වෙනදට වඩා අද මේ cloud කියන වචනේ ඇහෙන ප්‍රමාණය සෑහෙන වැඩි වෙලා තියෙනවා. හැමෝම කතා කරනවා cloud ගැන. මොකද්ද මේ cloud technology? ප්‍රශ්නයක් විදිහට ඔයාලට ඕනනම් දීලා මට මේක උත්තරේ බලාපොරොත්තු වෙන්න පුළුවන්. හැබැයි මේ වෙලාව නෙමෙයි, මොකද ගොඩක් අය ඉන්නවා සමහර වෙලාවට ඔයාලගේ වටපිටේ noises ඇහෙන නිසා මම මේ cloud කියන එකට මම ප්‍රශ්නය අහලා මම උත්තරේ දෙන්නම්. දැන් මේ වචනේ මම හිතන්නේ අලුත් වචනයක් නෙමෙයි, හැමෝම දන්නවා, හැමෝම කතා කරන ටෙක්නොලොජි එකක් තමයි මේ cloud. මොකද්ද මේ කියන්නේ අතරම? එතකොට අපි කියනවා cloud connectivity, cloud connection. මේ තියෙන හොඳ එක්සැම්පල් එකක්. මේ තියෙන්නේ අපි දන්න ඉන්ටර්නෙට් එක. මේ cloud එක වගේ ගැනලා තියෙන්නේ අපි දන්න ඉන්ටර්නෙට් එක. එතකොට අපි අද කාලේ සොලියුෂන් හොයාගන්න, නැත්නම් අද කාලේ ඉන්ඩස්ට්‍රි එකත් එක්ක කනෙක්ට් වෙද්දී අපි කතා කරන application, databases, machines, equipments මේ හැම දෙයක්ම තියෙන්නේ අපි නොදන්න, එහෙම නැත්නම් අපි දන්න අපට වඩා දුර තැනක. ඒකට අපි කියවා ඉන්ටර්නෙට් එක. එහෙම නැත්නම් cloud එක. අපි ඉන්ටර්නෙට් cloud කියලා කියන්නේ මේ මීට කාලයකට කලින් ඉන්ටර්නෙට් කියපු ටෙක්නොලොජි එක අපි කියන්නේ cloud එකක්. එතකොට උදාහරණයක් තමයි අපිට ඕන නම් මොන හරි රිසෝස් එකක්, අපි උදාහරණයක් විදිහට ගත්තොත් අපිට database එකක් ඕන. අපිට ඕන අපේ ළඟ තියෙන තොරතුරු ටික කොහේ හරි තරක ස්ටෝර් කරලා තියාගන්න. මේ තියෙන අපේ database එක. එතකොට අපිට database එකක් ඕන නම් මීට අවුරුදු ගානකට කලින් අපි මොකද කරේ? අපේ ළඟ hard disk එකක් තියාගත්තා. අපේ environment එකේ, අපේ factory එකේ, එහෙම නැත්නම් අපේ ගෙදර අපේ ළඟ hard disk එකක් තියාගත්තා. මේ hard disk එක ඇතුලේ තියෙන data ඔක්කොම save කරලා තියාගත්තා. එහෙම නැත්නම් අපේ machine එකේ අපි save කරලා තියාගත්තා. කාලයක් යනකොට අපි දැනගත්තා මේක ඇත්තට secure method එකක් නෙමෙයි. මේවා විනාශ වෙන්න පුළුවන්, damage වෙන්න පුළුවන්, physical component එකට damage එකක් වෙන්න පුළුවන්. එහෙම වුණොත් මෙන්න මේ data loss වීමේ පොඩි හැකියාවක් තියෙනවා. එහෙම නැත්නම් පොඩි රිස්ක් එකක් තියෙනවා. ඒක නිසා මේ වැඩේට අපි තෝරගත්ත centralized location එකක්. ඒ කියන්නේ කොහේ හරි තියෙන web space එකක්. එහෙම නැත්නම් internet space එකක්. දැන් අපි කතා කරන storage එක. එහෙම නැත්නම් අපි කතා කරන data store කරන environment එක තියෙන්නේ cloud එකේ. අපි කතා කරන internet එකේ. එතකොට අපිට අවශ්‍ය වෙන්නේ එකම දේ මෙන්න මේ connectivity එක. අපිට කැමති වෙලාවක මෙන්න මේ connection එක හදා ගන්න පුළුවන් නම් අපේ machine එක මේක mobile phone එකක් වෙන්න පුළුවන්, computer එකක් වෙන්න පුළුවන්, මොනවා හරි device එකක්. මේ අපිට අවශ්‍ය වෙන්නේ අපේ information ටිකේ visualization එක. දැන් මෙන්න මෙතනින් අපිට පුළුවන් නම් අපේ database එකට අපේ storage method එකට data enter කරන්න. එහෙම නැත්නම් තියෙන එකක් read කරගන්න. මේ equipment එක හොඳටම ප්‍රමාණවත්. එහෙමනම් මේ තියෙන අපේ connectivity. එහෙනම් මේ පෙන්වලා තියෙන්නේ අපි අද කාලේ පාවිච්චි කරන cloud technology එක. මේක එක විදිහේ machines තියෙනවා, applications තියෙනවා, අපි එක විදිහට මේවා save කරලා තියෙනවා. මම ඉස්සරහට පෙන්නනම් examples ටිකක්. අපි remotely connect වෙලා ඉන්නවා system එකට. මේකට අපි කියනවා cloud connectivity එක. එහෙම නැත්නම් cloud technology. මම නිකන් example එකක් ගත්තොත් මේ අද කාලේ අපට හම්බෙන services. අද කාලේ අපට හම්බෙන services ඔයාලා දන්න දේවල්. සමහරක් වෙලාවට ඔයාලා අහලා තියෙද්දි දන්නේ මේ සමහර services. දැන් උදාහරණයක් විදිහට හොඳ බොහොම ප්‍රසිද්ධ උදාහරණයක් ගත්තොත් box වෙනවනේ මේ box කියලා තියෙන environment එක. මොකද්ද මේ box කියන environment එක? මේක තමයි අපි හැමෝටම පාවිච්චි කරන්න පුළුවන් data storage කරන්න, නැත්නම් data share කරන්න පාවිච්චි කරන්න පුළුවන් application එකක්. එතකොට අපිට කාට හරි යාළුවෙකුට ෆයිල් එකක් යවන්න ඕන නම්, එහෙම නැත්නම් කොහේ හරි තැනකට අපිට අපේ data එකක් යවන්න ඕන නම් අපි කරන්නේ එකම දේ. මෙන්න මේ box කියන cloud space එකේ අපි කතා කරන අපේ personal space එකකට මෙන්න මේ අපිට share කරන්න ඕන data ටික save කරනවා. එතකොට කොහොමද save කරන්නේ? මේක තමයි මගේ machine එක. එහෙම නැත්නම් මේක තමයි මම කතා කරන මගේ device එක. මම මේ device එක through මෙන්න මේ box space එක, cloud එකේ box space එක connect කරා. මට අවශ්‍ය තොරතුරු ඒකේ store කරා. එතකොට මම දන්නවා මම මේ කාටද දෙන්නේ කියලා. අපි හිතමු මගේ යාළුවෙක්, එහෙම නැත්නම් මගේ client කෙනෙක්, මගේ customer කෙනෙක් මෙන්න මේ තොරතුරු ටික ගන්න බලාගෙන ඉන්නේ. එයාට කරන්න තියෙන එකම එක සරල දෙයයි. මෙන්න එයාගේ machine එක මෙයා මෙන්න මේ කතා කරපු දීපු password username පාවිච්චි කරලා මෙන්න මේ box space එකට connect කරනවා නම් මෙයාට අවශ්‍ය තොරතුරු ටික ගන්න පුළුවන්. එතකොට හොඳටම පේනවා මේ cloud space එක අපි දෙගොල්ලා මම supplier නම් මේ ඉන්නේ customer නම් supplier customerයි meet වෙච්ච location එක තමයි box space එක. එහෙම නැත්නම් cloud space එක. දැන් උදාහරණයක් තමයි මේ අපි කතා කරන training කරන්නේ තමයි cloud space එකේ. අපිට දීලා දෙනවා Microsoft environment එකේ Microsoft team කියලා space එකක්.
මේක තමයි මගේ මීටිං රූම් එක, මෙතන මීටිං ස්පේස් එක. එතකොට මම ට්‍රේනර් නම් මේ ඉන්නේ, මම ට්‍රේනර්, මම මෙන්න මගේ රිසෝසස් ටික අප්ලෝඩ් කරා මගේ ක්ලවුඩ් ස්පේස් එකට. දැන් මෙතෙන්ට කනෙක්ට් වෙලා ඉන්න සෑහෙන ලොකු පිරිසක්. දැනට 80ක් කනෙක්ට් වෙලා ඉන්නවා මෙන්න මේ කතා කරන ස්පේස් එකට. එතකොට අපි මේ කතා කරන පාටිස් දෙක ට්‍රේනීස්ලා අපි වෙන වෙනම කනෙක්ට් වෙලා ඉන්නේ මේ ක්ලවුඩ් ස්පේස් එකට. ඒතර අපේ කනෙක්ටිවිටි එක සක්සස් නම් මේ කනෙක්ටිවිටි එක ඕකේ නම් අපිට පුළුවන් මේ රිසෝසස් එහාට මෙහාට ෂෙයා කරගන්න. මට කොච්චර හොඳ ස්පේස් එකක්ද හම්බෙලා තියෙන්නේ. ඒ කියන්නේ වැරදිලාම මේ පැත්තේ කම්පෝනන්ට් එකේ ඩැමේජ් එකක් වුණොත් කිසි ප්‍රශ්නයක් නැහැ. අපිට වෙන කම්පෝනන්ට් එකක් අරගෙන නැත්නම් වෙන ඩිවයිස් එකක් අරන් බොහොම ඉක්මනට මේකත් එක්ක කනෙක්ට් වෙන්න පුළුවන්. ෆයින් එක්සැම්පල් එකක් තමයි අපි මේකේ පළවෙනි සෙෂන් එක කරද්දී එක සැරේටම ට්‍රේනින්ග් එක දුරක් කරනකොට එක සැරේටම ඩිස්කනෙක්ෂන් එකක් වුණා. සිස්ටම් එකේ ප්‍රොබ්ලම් එකක්. ඒ ප්‍රොබ්ලම් එක වෙනවා මගේ සමහර රිසෝසස් මේ පැත්තට අප්ලෝඩ් වෙන්නේ නැහැ. එතකොට අපි ක්වික්ලි මොකද කරේ? ක්වික්ලි කරේ බොහොම සුළු වෙලාවක් ඇතුළත කරේ මේ මීටින් එක තාමත් තිබ්බා. මොකද මම මේ පැත්තෙන් ඩිස්කනෙක්ට් වුණත් මේ මීටින් රූම් එකේ අපේ හිටපු ට්‍රේනර්ස්ලා හිටියා. ඔක්කොම ඇටෙන්ඩන්ස්ලා හිටියා. මම බොහොම ඉක්මනට කරේ මේ කනෙක්ෂන් එක කැන්සල් කරලා වෙන කනෙක්ෂන් එකක් හදාගෙන මේ රූම් එක ඇතුළට ගියා. එතකොට මම කනෙක්ට් කරලා හිටියනම් මෙතෙන්ට ඔක්කොම ටික. ඔයාලා පේනනේ data traffic එක කොහොමද? එතකොට මගේ තියෙන responsibility එක, එතකොට මේකේ openness එක, දැන් ප්‍රශ්න මේ තිබිච්ච බරපතල ප්‍රශ්නයක් අපි බොහොම සරලව විසගෙන මේ cloud technology නිසා. එහෙනම් මතක තියාගන්න මෙතනින් පස්සේ අපිට අවශ්‍ය වෙන්නේ නැහැ කම්පියුටරයක් ඕන කියලා කියනකොට අපි හිතමු අපේ මේ වැඩකට high expensive නැත්නම් high speed කම්පියුටර් එකක් ඕන. ඒ කම්පියුටර් එක ඊට පස්සේ අපිට hardware equipment එකක් දීලා සල්ලි දීලා ගන්න ඕන නැහැ. purchase කරන්න ඕන නැහැ. අපිට අවශ්‍ය equipment එක අපිට පුළුවන් ඕන නම් hire කරගන්න මෙන්න මේ cloud space එකේ. අපිට අවශ්‍ය නැහැ අපේ ළඟ තියෙන බොහෝම simple equipment එකකින් මෙන්න මේක අතරින් connect වෙන්න. එතකොට ඊට පස්සේ ඔයාලගේ machines එහෙම නැත්නම් අපි කතා කරන hardware equipments වල features applications එහෙම නැත්නම් මේ කතා කරන storage area ඔක්කොම තියෙන cloud එකක. එහෙනම් ඊට පස්සේ office environment එකක් තියෙනවා නම් මේ office environment එකේදී කිසිම වෙලාවක අවශ්‍ය වෙන්නේ නැහැ අපි කතා කරන equipments වෙන වෙනම පාවිච්චි කරන්න. මෙන්න මෙතන තියෙන පොඩි උදාහරණයක් මම මේක කියන්නම්. මේ සමහරට මෙන්න මේ application එක ඔයාලා අහලා ඇති. Salesforce. මේ Salesforce කියලා කියන්නේ ලෝකේ ප්‍රසිද්ධ sales force එකේ නැත්නම් sales manager නැත්නම් sales agent ලට connect වෙන්න පුළුවන් environment එකක්. උදාහරණයක් තමයි මගේ office එකේ ඉන්නවා නම් මගේ sales rep කෙනෙක්, sales office කෙනෙක්, එයාට පුළුවන් මෙන්න මේ sales force එකත් එක්ක connect වෙලා customers ත් එක්ක connect වෙන්න. ඒකට customers ත් එක්ක මෙයා connect වෙන environment එක තමයි cloud environment එක තමයි Salesforce. මේකේ වාසිය දන්නවද? අද මගේ sales team එක සම්පූර්ණයෙන්ම customer ත් එක්ක sale එක කරන්නේ customer ත් එක්ක connect වෙලා ඉන්නේ මෙන්න මේ Salesforce එක නිසා. හේතුව අපිට යන්න බෑ practically customer ළඟට යන්න බෑ, customer ගේ ඕන එපාකම් හොයා ගන්න බෑ. දැන් මේ environment එකේ මේ cloud space එකට help වෙන්න අපිට පුළුවන් අපේ information එහාට මෙහාට share කරගන්න. පේනව නේද cloud space එකක තියෙන importance එක. මේ වගේ ඕන තරම් ඔයාලට application තියෙනවා. එhmenan මට පෙන්වන්න ඕනේ මේ අපි අද කාලේ කතා කරන ටෙක්නොලොජි එක අපි හැමෝම හම්බ වෙන්නේ, අපි හැමෝම data share කරගන්නේ, අපි හැමෝම resources එහාට මෙහාට share කරගන්නේ මෙන්න මේ කතා කරන cloud space එකේ. එhmenan අද කාලේ අපි කතා කරන හොඳ topic එකක් cloud technology, cloud computing. මේකත් එක්ක අපි කතා කරනවා අද කාලේ අද මේ කතා කරන modern age එකේ අපි මේ අද නෙමෙයි මේ අවුරුදු 5-6කට ඉඳලා ඉස්සෙල්ලා කතා කරපු topic එකක් IoT. අහලා තියෙන හැමෝම දන්නවා. නම කිව්ව ගමන් දන්නවා. IoT is Internet of Things. Internet of Things. මොකද මේ IoT technology එක? මොකද්ද මේ කතා කරන IoT technology එක? එතකොට මම හිතන්නේ ඔයාලා සමහරට මේක අහලා නැති. සමහරට කවුරුත් පාවිච්චි කරලා නැති. කාටද කියන්න පුළුවන්ද මයික් ඔන් කරලා මොකද්ද මේ ටෙක්නොලොජි එක? what is IoT? මොකක්ද මේ IoT Internet of Things කියලා කියන්නේ? ඔව් මම හිතන්නේ ඔයාලට බොහොම මේක සරලව එක්ස්ප්ලেইন කරන්න බොහොම සරල එක්සැම්පල් එකක් මම මේක මගේ හැමදාම ගන්න එක්සැම්පල් එක. අපි ගත්තොත් අපි හිතමු අපි දන්නවා මේ හැමෝම cloud space අපි පාවිච්චි කරනවානේ. එතකොට අපි හිතමු අපි ළඟ තියෙනවා මේ අපේ ළඟ තියෙන mobile phone එකක්. ඒව නැත්නම් අපි ළඟ තියෙනවා මේ අපේ device එක. මේක මගේ mobile phone එක. මේ mobile phone එකේ ඕන තරම් apps තියෙනවා. මම ගන්නම් මේකේ තියෙනවා මගේ මේ සමහරවිට taxi එකක් කතා කරගන්න පුළුවන් මේ apps තියෙනනේ. taxi එකක් call කරගන්න පුළුවන් app එකක් නම් ගම් කියන්න බෑ. එහෙම නැතුව ගත්තොත් බොහොම සාධාරණව ගත්තොත් ඔය taxis book කරන්න පුළුවන් apps තියෙනවා. අපි හිතමු මම app එකක්
මේකට ඉන්ස්ටෝල් කරගෙන තියෙන්නේ. එතකොට අපි හිතමු මට කොහේ හරි ඉඳලා යන්න දැන් උදාහරණයක් තමයි මම ඉන්නේ පන්නිපිටියේ. මට පන්නිපිටියේ ඉඳලා අවිස්සාවේලට යන්න ඕන. ටැක්සි එකක් බුක් කරගන්න ඕන. මොකද මම කරන්නේ? ඇප් එක ඕන් කරගත්තා. ඇප් එක ඕන් කරගත්ත ගමන් මේ ඇප් එක අර ඇප් කම්පැනි එකේ එහෙම නැත්නම් මේ ටැක්සි කම්පැනි එකේ ක්ලවුඩ් එකත් එක්ක කනෙක්ට් කරලා දුන්නා. ඊට පස්සේ මම මොකද කරන්නේ? මෙතනින් රික්වෙස්ට් එක දැම්ම මට යන්න ඕන මෙතෙන්ට. මේ ක්ලවුඩ් එක මොකද කරේ? මෙන්න මේ කතන්දරයට අදාළ හැම ඩිවයිස් එකක්ම මට කනෙක්ට් කරලා දුන්නා. මේක වටේ තියෙන ටැක්සිස් ටික ඔක්කොම කනෙක්ට් කරලා දුන්නා. මට විෂුවලයිස් වෙනවා. මට පේනවත් එක්ක මගේ ඇප් එකේ මෙන්න මේ ඒරියා එකේ ඇප්ස් මේ අපි කතා කරන ටැක්සිස් ටික තියෙනවා. දැන් මේ බොහොම සරලව මොකද කරේ? මම මගේ ඩිවයිස් එක connected with several devices, different devices. මේකට අපි කියනවා interconnecting of things. එහෙම නැත්නම් internet of things, interneting of things. එතකොට මේක අද කාලේ පාවිච්චි කරන ටෙක්නොලොජි එක. දැන් උදාහරණයක් විදිහට ගත්තොත් මේව ගැන කියන ඕන තරම් එක්සැම්පල් තියෙනවා. දැන් අපි දන්න හැමෝගෙම ගෙවල් වල හැම ගොඩක් දැන් වල බහුතරයක් CCTV කැමරා සිස්ටම්ස් පාවිච්චි කරනවා. CCTV කැමරා සිස්ටම්ස් පාවිච්චි කරනවා කියන්නේ කැමරාස් ගොඩක් තියෙනවා. මේ ටික ඔක්කොම කනෙක්ට් කරලා තියෙනවා ඔයාලගේ ගෙදර තියෙන මොකකටද? DVR එකකට. මේ DVR එක කනෙක්ට් කරලා තියෙනවා අපි දීපු ක්ලවුඩ් එකකට. DVR එක ගණන් දීපු ක්ලවුඩ් එකකට. එතකොට ඔයාලගේ මොබයිල් ෆෝන් එකකින් ඔයාලා මොකද කරන්නේ? ක්ලවුඩ් එකට කනෙක්ට් වුණා මේ කැමරාවල ඉන්ඩිවිඩුවල් ෂොට්ස් බලුවා. එහෙම නැත්නම් ඉන්ඩිවිඩුවල් කැපින් එක බලුවා. එහෙම නැත්නම් කැප්චර් එක ගත්තා. මොකද්ද මේ කරේ? මෙතන තිබිච්ච කැමරා එකේ තිබිච්ච data අපි ක්ලවුඩ් එකට අරන් ගියා. අපි ක්ලවුඩ් එකට කනෙක්ට් වුණා. එහෙමනම් connected environment එකක්, interconnecting of things. එහෙනම් අපි ලෝකේ වටේම ඇවිදිනකොට අපට හම් වෙන ගොඩක් application, IoT application අපි දැනුවත්ව හෝ නොදැනුවත්ව. මම මේක බොහොම සරලව කතා කරන්න ගියොත් IoT කියලා කියන්නේ වෙන මුකුත් නෙමෙයි, connected environment එකක්. එහෙනම් මම මෙතනින් එහාට වචනයක් පාවිච්චි කරනවා connection, connected environment එකක්. අපි කතා කරන අපේ වටේ තියෙන හැම equipment එකක්ම connected. Vehicles, assets, pets, retail, supermarkets. එතකොට මේ හැම දෙයක්ම connected කොහෙද? cloud එකකට, common space එකකට. අපි connected මෙතෙන්ට. එහෙනම් අපි මෙතනින් පස්සේ information share කරලා එහෙම නැත්නම් තොරතුරු share කර ගන්නවා connected environment එකක. මේකට අපි කියුවා IoT environment එකක්. එහෙම නැත්නම් internet of thing environment එකක්. හැමෝම කතා කරන, හැමෝම දන්න, හැමෝම හොයන බලන environment එක තමයි මේ තියෙන්නේ. මේ තියෙන පුංචි උදාහරණයක්. අපේ main device එක, අපේ mobile phone එක. අපේ mobile phone එකට connect වෙලා තියෙනවා ගෙදර තියෙන fridge එක. ඒ කියන්නේ fridge එකේ තියෙන wifi connectivity. ගෙදර තියෙන washing machine එක. එහෙම නැත්නම් අපේ automobile එක, car එක, එහෙම නැත්නම් අපි පාවිච්චි කරන automobile එක, ගෙදර fridge එක, CCTV system එක. මේ හැම දෙයක්ම ගෙදර තියෙන television එක, ගෙදර තියෙන security system එක, හැම equipment එකක්ම එක center එකකට එහෙම නැත්නම් එක cloud එකකට connected. මේ cloud එකටම තමයි අපි connect වෙලා ඉන්නේ. එහෙනම් මේ තියෙන IoT solution එකක්. Internet of Things solution එකක්. IoT solution එකක්. එහෙනම් හැම දෙයක්ම connected. අපි ඉන්නේ අපි ජීවත් වෙන්නේ දැන් connected environment එකක. connected environment එකක. එහෙනම් මේකත් අපි කතා කර යුතු මාතෘකාවක්. මේකත් එක්ක අපි කතා කරන තව මාතෘකාවක් තියෙනවා. IIoT. මොකද්ද මේ අකුරු හතර? IoT වලට අලුතෙන් අකුරක් එකතු වෙලා I for industry. Industrial Internet of Things. මේ කතා කරන IoT technology එක අපි පාවිච්චි කරනවා industry එකේ. factory එකට අරන් ගියා. factory එක ඇතුලේ තමයි මේ connected environment එක අපි හදාගත්තේ. එතකොට production environment එක එහෙම නැත්නම් අපි කතා කරන engineering environment එකට production එක අපි කතා කරන factory එක ඇතුළට අපි මේ technology එක අරන් ගියා නම් අපි කිව්වා industrial internet of things. ලෝකේ හැමෝම කතා කරන මාතෘකාවක්. එතකොට අපේ factory එකේ තියෙන machines, sensors, equipments, actuators, tools මේ හැම දෙයක්ම connected. Users, supervisors, engineers, different analytics tools අපි ඉස්සරහට කතා කරගෙන යන්න. මේ හැම දෙයක්ම connected environment එකක්. factory flow එකේ හැමෝම connected, managers ලා connected, supervisors ලා connected, එතකොට accountant ලා connected. දැන් ප්‍රශ්න ගොඩක් අහන්න පුළුවන් ඇයි මේගොල්ලෝ connect වෙන්නේ? උදාහරණයක් අපි හිතමු production plant එකක් කරන plant එකක්. මේ production plant එකේ විවිධ තොරතුරු එක එක්කනට අවශ්‍යයි. උදාහරණයක් විදිහට ගත්තොත් plant එකේ සමහරක් වෙලාවට raw material production එක කරන තොරතුරු ටික අවශ්‍යයි logistic department එකට. account division එකට අවශ්‍යයි මේ production එක කොච්චර දුරට කරාද, කොච්චර down time එකක් තිබ්බද, එතකොට loss වෙලාද, machine එක දුවනවද, efficiency එක කාර්යක්ෂමතාවය කොහොමද, මේ ටික අවශ්‍යයි top management එකට. එහෙම නැත්නම් finance division එකට. පළවෙනි operators ට එහෙම නැත්නම් supervisor ට අවශ්‍යයි machine එක healthy දුවනවද කියලා බලා ගන්න.
මේන්ටනන්ස් ක්‍රූ එකට ඕන මේ කතා කරන ඉක්විප්මන්ට් මෝටර එක හරියට වැඩ කරනවද, ටෙම්පරේචර් වැඩි වෙලාද, හීට් වෙලාද, එහෙම නැත්නම් හෙල්දි සෝන් එකකද ඉන්නේ. සමහරක් වෙලාවට මේ කට්ටිය වෙන වෙන තැන්වල ඉන්න පුළුවන්. මාකටිං සේල්ස් ටීම් එකට අවශ්‍යයි දීපු ඕඩර් එක හරියට දවසට ඩිලිවර් කරන්න පුළුවන්ද, ඊළඟ ඕඩර් එක දෙන්න පුළුවන් දවසක් තියෙනවද, ප්‍රොඩක්ෂන් කැපැසිටි කොහොමද. දැන් එතකොට මෙන්න මුළු දැනට උනත් මේ අපි ගන්න ඉන්ඩස්ට්‍රි එකක මෙන්න මේ තොරතුරු ටික ඊට පිට හුමාරු වෙනවා ඇත්තටම. එහෙම හුමාරු වුණාට ඒ හුමාරු වෙන්නේ සමහරට මැනුවල් මීඩියම් එකක. එහෙම නැත්නම් අපි කතා කරන මැනුවල් මෙතඩ් එකකදී. ඒක සමහරක වෙලාවට මේවා කනෙක්ටඩ් නැහැ. අපිට අවශ්‍ය වුණ ඩිමාන්ඩ් ඔන් ඩිමාන්ඩ් සර්විස් එකක්. අවශ්‍ය වෙලාවට ඉල්ලලා ඉගන්නේ. එතකොට සමහර වෙලාවට මේ වගේ ප්‍රශ්න ආවොත් ඩිලේ එකක් ආවොත් සමහරකට දෙන උත්තර පරක් වෙනවා. එතකොට හැමෝම එලර්ට් නැහැ, හැමෝම අවෙයාර් නැහැ මේ ගැන. එහෙමනම් මෙන්න මේ තොරතුරු ටික හැට මට ඔන්ලයින් ෂෙයා කරගන්න පුළුවන් නම් කනෙක්ටඩ් එන්වයරන්මන්ට් එකක මුළු ෆැක්ටරි ෆ්ලෝ එකම ඉන්නවනම් සප්ලයර්ස්ලා, බයර්ස්ලා, ප්‍රොඩියුසර්ස්ලා, ඕනර්ස්ලා හැමෝම එකම ප්ලැට්ෆෝම් එකක වැඩ කරන. ඒකට හැමෝටම අවශ්‍ය තොරතුරු අවශ්‍ය විදිහට හම්බ වෙනවා. එහෙම හම්බ වෙනවා නම් දැන් උදාහරණයක් මම ගිවාර ට්‍රේනින්ග් එකේ ගත්තේ හොඳ උදාහරණයක් ගත්තා. අපි හිතමු අපි national water board කරන drinking water supply කරන එක customers ට. එතකොට මෙතෙන්දී authority එක කියන්නේ production එක කරන company එක ඒ කියන්නේ national water board customer අපි අනිත් end එකෙන්. එතකොට තව ඉන්නවා නම් factories, industries, bulk users මේක එක විදිහේ industries එහෙම නැත්නම් එක විදිහේ customers ලා මේ හැමෝම කරන්න පුළුවන් නම් ඒකේ environment එකකට එක තැනකට මේකට අපි connected environment එක. එතකොට manager දන්නවා කොච්චර production එකක් කරාද කියලා. එහෙම නැත්නම් අතුරින් engineer දන්නවා tank level හරියට maintain වෙනවද කියලා. අපි දන්නවා අපට වතුර හම්බ වෙනවද කියලා. අර පැත්තේ net losses calculate කරන්න පුළුවන්. production rate එක calculate කරන්න පුළුවන්. අවශ්‍ය තොරතුරු ඔක්කොම තියෙනවා. මෙන්න අපේ අනාගතේ නෙමෙයි මේක අපේ වර්තමානයේ මේක අපි දැනට ඉන්න තැන. එhmenan අපි දැනට පාවිච්චි කරන්නේ අපි දැනට ගොඩක් වෙලාවට ගොඩක් ඉන්ඩස්ට්‍රීස් අපි ඉන්නේ මෙන්න මේ වගේ IIoT environment එකකම නම් ඉන්ඩස්ට්‍රි එහෙම නැත්නම් industrial internet of thing technology එක use කරන ඉන්ඩස්ට්‍රි එකක. මේ කතන්දරේ කතා කරගෙන යනකොට තව වචනයක් මට අහුණා. ඒක තමයි edge computing. දැන් මම ඔය කතා කරපු ඉන්ඩස්ට්‍රියල් IoT environment එක නැත්නම් IoT environment එක ගත්තොත් අපි දැක්ක බොහොම බේසිකලි මොකද උනේ කියන එක. අපේ ළඟ තිබ්බ එක විදිහේ devices, අපේ ළඟ තිබ්බ එක විදිහේ components, මේ component ටික අපිට සිද්ධ වුණා කොහෙට කනෙක්ට් කරන්නද? cloud එකට කනෙක්ට් කරන්න. එතකොට මේ component directly cloud එකට කනෙක්ට් කරන්න බැරි වෙයි. එහෙම වුණොත් සමහර equipment directly cloud එකට connect කරන්න පුළුවන්. හැබැයි අපි කතා කරන අපේ conventional ගොඩක් equipment directly cloud එකට connect කරන්න බැරි වෙනවා. ඒක නිසා අපි පාවිච්චි කරනවා අපේ ළඟ තියෙන පුංචි අලුත් computing system එකක් අපි මේකට කියනවා edge controller. එහෙම නැත්නම් edge computer එක. මේ අපේ තියෙන ඔක්කොම equipments connect කරලා තියෙන edge computer එකට නැත්නම් edge controller එකට මේ edge controller එක තමයි cloud එකත් එක්ක connect වෙලා තියෙන්නේ. එහෙමනම් අද ටෙක්නොලොජි ඉගෙන ගන්න හැමෝටම හම්බෙයි තව ටික දවසකින් edge computer, edge computing, edge controller අලුත් වචනයක්, අලුත් equipment එකක්. මේක සමහර වෙලාවට මම ඉස්සරහ ස්ලයිඩ් එකකදී පෙන්නන්නම්. ඔයාලට මේ වචනේ අලුත් වුණාට මේ equipment එක අලුත් වෙන එකක් නෑ. මම ඔයාලා හැමෝම දන්න ඉතින් ගොඩක් ස්ටුඩන්ට්ස් නිසා ස්ටුඩන්ට්ස් දන්න ලැන්ග්වේජ් එකෙන් මම මේ equipment එක පෙන්නන්නම්. ඒත් මතක තියාගන්න මේ වචනේ ඉස්සරහට ඉගෙන ගන්න සිද්ධ වෙන ටෙක්නොලොජි එකක් edge computing. ඒක edge computer එක කිව්වේ ඇත්තටම අපි කතා කරන අපේ environment එකේ connected product එකයි cloud එකයි අතරේ තියෙන hardware හෝ software equipment එක. මේකට තමයි අපි කිව්වේ edge control එක නැත්නම් edge equipment edge solution එක. මෙන්න කතන්දරේ. ඊළඟට අපි කතා කරනවා තවත් topic එකක්. මේකත් හැමෝම මම හිතන්නේ ඔයාලා මේක අහලා ඇති, දැකලා ඇති. ඔය ඉන්ඩස්ට්‍රි එකේ ඉන්න ගොඩක් අය දැකලා තියෙන ඉන්ඩස්ට්‍රියල් බ්‍රෝෂර්ස් වල මේ දවස්වල නම් හරි ප්‍රසිද්ධයි. හැමතැනම කතා කරනවා හැමෝම අලුත් webinars එනවා industry 4 solution, how to interfere with industry 4, how to work with industry 4. මොකක්ද මේ industry 4? හැමෝම කතා කරන industry 4 මොකක්ද? කටට කියන පුළුවන්ද මොකක්ද මේ industry 4 කියලා කියන්නේ? industry 4.0 මොකක්ද මේ? මේ මොකුත් නෙමෙයි. අපි දන්න කාර්මික විප්ලවය 4. හතරවෙනි කාර්මික විප්ලවය industrial fourth revolution. fourth industrial revolution එක තමයි මේ කියන්නේ. ඒ කියන්නේ අපි ජීවත් වෙන්නේ fourth industrial revolution එකේ මේ මොහොතේ. මේ ඊයේ පෙරේදා ඉතින් අපි ඕකේ. ඒ කියන්නේ මීට කලින් තව revolution 3ක් වෙලා තියෙනවා. අපි දන්නවා මේ revolution 3. මොකක්ද එහෙම එකක් වුණාද? කාර්මික විප්ලව වුණාද? 3ක් පහු කරගෙන ඇවිල්ලා 14 වෙනි එකට අපි ආවේ. බලමු. මොකක්ද මේ industry 4 කියලා කියන්නේ? මෙන්න පෙන්නලා තියෙනවා industrial revolution එක.
එතකොට අපි කතා කරන පළවෙනි ඉන්ඩස්ට්‍රියල් රෙවොලූෂන් එක කියලා අදහස් කරන්නේ 1800 ගණන් වල පටන් අපි ඉන්ඩස්ට්‍රීස් ප්‍රොඩක්ෂන් පටන් ගත්ත කාලේ කොහොමද මේකට එන්ටර් වුනේ කියලා. මේකට එක එක අපි විවේචන තියෙනවා. එකක් තමයි මේ 1800 මම කියන්නේ තාක්ෂණය ගැන නෙමෙයි මේ වෙලාව ඉන් ප්‍රොඩක්ෂන් එක ඉන්ඩස්ට්‍රීස් ඇත්තටම කාර්මික විප්ලවයක් විදිහට ඒ කියන්නේ මේ කතා කරන ටෙක්නොලොජි ප්‍රොඩක්ෂන් එකකට එහෙම නැත්නම් යූස්ෆුල් වැඩකට පාවිච්චි කරන්න ගත්ත උත්සාහයක් තමයි මේ තියෙන්නේ. එතකොට 1800 ගණන් වලදී 1800 1790 ගණන් වලදී මිනිස්සු ප්‍රොඩක්ෂන් කරන්න ගත්තා. ඒ ප්‍රොඩක්ෂන් කරන්න මොනවද පාවිච්චි කරේ ටෙක්නොලොජි. මේගොල්ලෝ පාවිච්චි කරේ ස්ටීම් එන්ජින් එකක්. එහෙම නැත්නම් ඔයාලා සමහරක් රට දැකලා තියෙන හොලන්ඩ් වල එහෙම තිබිච්ච ලොකු වින් මිල්. මේ වින් මිල් එකක බාර් ෂාෆ්ට් එක රොටේටින් ෂාෆ්ට් එක අරගෙන ගියා ෆැක්ටරි එක ඇතුළට. ෆැක්ටරි තියෙන මැෂින් එක රොටේට් කරා. එහෙම නැත්නම් ගඟක වතුර පාරෙන් වීල් එකක් රොටේට් කරා. මේ වීල් එකකින් ෂාෆ්ට් එකකින් ගන්න මෙකැනිකල් පවර් අරගෙන මැෂින් අරගෙන ගිහලා මැෂින් එක ඔපරේට් කරා. මැෂින් එක රන් කරා. බොහොම ප්‍රාථමික යුගයේ බොහොම තිබිච්ච බොහොම සුළු රිසෝසස් ටික පාවිච්චි කරලා ප්‍රොඩක්ෂන් පටන් ගත්තා. ඉන්ජිනියරින් පටන් ගත්තා. එහෙම නැත්නම් මැනුෆැක්චරින් පටන් ගත්තා. මෙන්න ෆස්ට් ඉන්ඩස්ට්‍රියල් රෙවොලූෂන් එක. මේව ටික ඩෙවලොප් වුණා. 1800 ගණන් වල අන්තිමේ ඉඳන් 1900 කිට් වෙනකොට 1870 විතර අලුත් ඉන්වෙන්ෂන්ස් ගොඩක් හොයාගත්තා. ඒ අලුත් ඉන්වෙන්ෂන්ස් ගොඩක් කරා. ඉලෙක්ට්‍රිසිටි හොයාගත්තා. කීක විදිහේ ටෙක්නොලොජි හොයාගත්තා. එතකොට මෙන්න මේ කතා කරන අලුත් ටෙක්නොලොජි එක ඉලෙක්ට්‍රිසිටි එක ඉන්ටර්නල් කම්බෂන් එන්ජින් ෆුවල් හොයාගත්තා. ෆුවල් එන්ජින් එක හොයාගත්තා. මේවත් එක්ක ඉන්ඩස්ට්‍රි එක ඩෙවලොප් වුණා. ඒ කියන්නේ අපි ඊළඟ ඊරායකට ආවා. නැත්නම් ඊළඟ ඉන්ඩස්ට්‍රියල් ලෙවල් එකට ආවා. අපි මේකට කිව්වා සෙකන්ඩ් ඉන්ඩස්ට්‍රියල් රෙවොලූෂන්. එහෙම නැත්නම් ඉන්ඩස්ට්‍රි 2 අපි භාෂාවෙන් කියනවා නම්. මේකත් එක්ක ආපහු කන්ටිනියස් ඩෙවලොප්මන්ට් එකක් තිබ්බ ටෙක්නොලොජි වල ඉලෙක්ට්‍රොනික්ස් ඩෙවලොප් වුණා, සෙමිකන්ඩක්ටර් ඩෙවලොප් වුණා, කම්පියුටර් ටෙක්නොලොජි ඩෙවලොප් වුණා. 1900 ගණන් වල අන්තිමේ නැත්නම් 1970 කිට්ටු වෙනකොට ඉන්ඩස්ට්‍රියල් කම්පියුටර්ස් ඩෙවලොප් වෙලා ඉවරයි. එහෙම නැත්නම් ඔයාලා හැමෝම දන්න ප්‍රෝග්‍රෑමබල් ලොජික් කන්ට්‍රෝලර් පළවෙනි ප්‍රෝග්‍රෑමබල් ලොජික් කන්ට්‍රෝලර් එක හොයාගත්තේ 1969. එතකොට මේ කාලේ වෙනකොට ඉන්ඩස්ට්‍රියල් රෙවොලූෂන් එකේ තර්ඩ් ලෙවල් එකට ඇවිල්ලා. ඒ කියන්නේ අපි මෙතනින් පස්සේ පාවිච්චි කරන්න ගත්තා ප්‍රෝග්‍රෑමබල් ලොජික් කන්ට්‍රෝල්ස්. එහෙම නැත්නම් ඉන්ඩස්ට්‍රියල් කම්පියුටර්ස්. අපේ සිස්ටම් එක ඔටෝමේට් කරා. ඔටෝමේෂන් ටෙක්නොලොජි එක ආවා. එතකොට මේ ඔටෝමේෂන් ටෙක්නොලොජි එකේ පොඩි ඩිවයිස් කමියුනිකේට් කරන්න ගත්තා. ටික ඩෙවලොප් වුණා. ඒ කියන්නේ ඉන්ඩස්ට්‍රි 3, 3.1, 3.2 versions ඩෙවලොප් වෙන්න ගත්තා. එතකොට PLC එක ඩෙවලොප් වුණා. ටෙක්නොලොජි ඩෙවලොප් වුණා. එක විදිහේ සෙන්සර් ටෙක්නොලොජි ඩෙවලොප් වෙන්න ගත්තා. මයික්‍රෝ ප්‍රොසෙසර් එක මයික්‍රෝ කන්ට්‍රෝල් එකක් වුණා. මයික්‍රෝ කන්ට්‍රෝල් එක ගොඩක් කම්පැක්ට් ඉක්විප්මන්ට් එකක්. එතකොට මේක පාවිච්චි කළා ගොඩක් අලුත් නිර්මාණ හැදෙන ගත්තා. එතකොට දැන් අපි ඉන්නේ ඉන්ඩස්ට්‍රි 3 වල. එහෙම නැත්නම් ඉන්ඩස්ට්‍රියල් තර්ඩ් රිවොලූෂන් එකේ මෙතෙන්දි මොකද උනේ? අපි හොයාගත්ත කම්පියුටර් ටෙක්නොලොජි එක, කම්පියුටිං ටෙක්නොලොජි එක මේකත් එක්ක තමයි අපි වැඩේ කරගෙන ගියේ ඉස්සරහට. මෙන්න අපි ඉන්න තැන අද. ෆෝර්ත් රෙවොලූෂන් එක. ඉන්ඩස්ට්‍රියල් ෆෝර්ත් රෙවොලූෂන් එකේ ඇත්තටම මොකද්ද බලාපොරොත්තු වෙන්නේ? මොකද්ද වෙන්නේ? මේ අපි ඉස්සෙල්ලා කතා කරපු IoT එහෙම නැත්නම් IIoT Industrial Internet of Things එහෙම නැත්නම් Internet of Things මොකද වෙලා තියෙන්නේ equipments අපි මේ කතා කරපු industry එකේ manufacturing වලට පාවිච්චි කරපු equipment connected එක එකනා connected එක එකනා information එහාට මෙහාට share කරගන්නවා connected environment එකක් එහෙමනම් මේ environment එකේදී මේ process එක අපි හිතුවට වඩා intelligent එහෙම නැත්නම් බොහොම ඉක්මනට equipment connected බොහොම ඉක්මනට equipment වල තොරතුරු එහාට මෙහාට හොමාරු වෙනවා අපි ඉන්නේ IoT එහෙම නැත්නම් IIoT era එකක දැන් මට ප්‍රශ්නයක් තියෙනවා මෙතන අපි තාමත් ඉගෙන ගන්නේ සහ වැඩ කරන්නේ third revolution එකේද එහෙම නැත්නම් අපි ඇත්තටම වැඩ කරන්නේ fourth revolution එකේද ඒ කියන්නේ මෙන්න මෙතන පොඩි cut off point එකක් තියෙනවා barrier එකක් තියෙනවා එතකොට මේ barrier එක අපි cross කරලාද ඉන්නේ අපි නැත්තම් ක්‍රොස් කරමින්ද ඉන්නේ මම කිව්වේ ඒකයි මේක ඩිසිෂන් ඒ කියන්නේ මේ ඩිසිෂන් එක ඒ කියන්නේ මේ වෙලාව ට්‍රාන්සිට් මොමන්ට් එකක් ට්‍රාන්සිෂන් එකක් වෙන මොමන්ට් එකක් එක තැනකින් තව තැනකට යන මොමන්ට් එකක් තර්ඩ් රිවොලූෂන් එකේ ඉඳලා ෆෝර්ත් රිවොලූෂන් එකට චේන්ජ් වෙන මොමන්ට් එක එතකොට අපි හිටියේ මේ වගේ එන්වයරන්මන්ට් එකක නම් අපි යන්න හදන්නේ මේ වගේ පරිසරයකට නම් එන්වයරන්මන්ට් එකකට නම් අපි මේ වැඩේ කරන්නේ දැනගෙනද එතකොට අපි මේ වැඩේට අවශ්‍ය දේවල්ද දැනගන්නේ ඉගෙන ගන්න මෙන්න මේක හොඳ ප්‍රශ්නයක් fourth revolution එකට යන්නේ අපි third එකේ ඉඳලා එතකොට මෙතෙන්ට migrate කරන්න අපේ industries readyද අපේ engineersලා readyද අපි readyද එතකොට අපි මේකට අවශ්‍ය දේවල් ඉගෙන ගන්නවද මේකත් එක්ක වැඩ කරනවද මේක තමයි මගේ අද ඇත්තටම මාතෘකාව මම මාතෘකාව විදිහට දැම්මේ are we ready for industry 4 ඇත්තටම අපි readyද මෙතෙන්ට යන්න එතකොට මෙතෙන්ට යන ready වෙන්න අපි ඉගෙන ගත යුතු දේවල් කීපයක් තියෙනවා ඒ ටික ගැන තමයි අපි
ස්පෙෂලි කතා කරන්නේ. එහෙනම් මේ කතා කරේ අපි ඉන්ඩස්ට්‍රියල් 4th රෙවොලූෂන් එකේ ඉන්ඩස්ට්‍රියල් 4th රෙවොලූෂන් එකේ අපි බලාපොරොත්තු වෙන දේවල් තමයි මේ එක එක වෙනම පෙන්වන්නේ. දැන් මේ තියෙන්නේ ලෝකේ ඉන්ඩස්ට්‍රියල් කියන්නේ ඉන්ඩස්ට්‍රි 4 කියන ටෙක්නොලොජි එක නැත්නම් IIoT කියන ටෙක්නොලොජි එක ප්‍රැක්ටිකලි පාවිච්චි කරන අවස්ථාවක්. ප්‍රැක්ටිකල් කමර්ෂියලයිස් වෙච්ච අවස්ථාවක්. ඒ කමර්ෂියල් වෙච්ච අවස්ථාවේ මේගොල්ලෝ දෙනවා ප්ලැට්ෆෝම් එක. මේක අතරම ස්නයිඩර් මම වැඩ කරන කම්පැනි එකේ දෙන ප්ලැට්ෆෝම් එකක්. මේ වගේ කම්පැනිස් ගොඩාක් ලෝකේ තියෙනවා. මේ ප්ලැට්ෆෝම් එකේ කියනවා අපිට connected environment එකක් හදන්න නම් මෙතන තමයි product එක තිබ්බේ. මේ තිබ්බේ edge control එක. මෙතන තිබ්බා tools, analytics tools, softwares, applications තිබ්බා. ඒතර අපි කරේ මොකද්ද? මෙන්න මේ ටික එක එක්කෙනාට connect කරලා දුන්නා. ඊට පස්සේ මොකද කරේ? මෙන්න මේ කතා කරන environment එකේ information ටික මෙයාට හම්බුණා. මේකට අපි කිව්වා eco structure environment එකක්. එහෙම නැත්නම් අපි කියනවා industry 4 real application එකක්. real industry 4 application එකක්. එතකොට මේ කතා කරන්නේ එක්තරා කම්පැනි එකක්. එහෙම නැත්නම් Schneider Electric කියන කම්පැනි එක මෙන්න මේ solution එක industry 4 එහෙම නැත්නම් IIoT solution එක කොහොමද මාකට් එකට ප්‍රසන්ට් කරේ? මාකට් එකට ප්‍රසන්ට් කරද්දී අපි තාමත් කතා කරන අර කතා කරපු facilities ටික cloud computing, cloud එක, edge control එක, ඒකම connected products මේ හැම දෙයක්ම available සහ මේ හැම දෙයක්ම connected. මේ තියෙන්නේ මේ වගේ IIoT industry 4 පාවිච්චි කරන ෆැක්ටරි එකක්. අපිට පෙනුනත් නොපෙනුනත් මේ equipment HMI equipment එක එක විදිහේ touch screens, push buttons, machine එකේ සමහරක් කරලා මේ හරි cubicles වල PLCs ඇති, programmable logic controllers ඇති, මේගොල්ල sensors වල signal connect කරලා ඇති, මේ process එකේ process controlling එක කරන්නේ මේ PLC එක වෙන්නේ නැති. ඒකත් එක්ක මේ PLC එක connect කරනවා edge control එකට, edge control එක connect කරනවා cloud එකට. මෙතන ඉන්න ඔපරේටර්, සුපර්වයිසර්, ඉන්ජිනියර්, ඩිසයිනර් කවුරු හරි වෙන්න පුළුවන් මෙයා කනෙක්ට් වුණා ක්ලවුඩ් එකට. එහෙමනම් මේ මෙතන මෙයා මේ වගේ පෝටබල් ඉක්විප්මන්ට් එකක් තියන් හිටියට මෙයා මේ ලෝකල් ලෙවල් එකකින් නෙමෙයි කනෙක්ට් කරලා තියෙන්නේ. මෙයා කනෙක්ට් කරලා තියෙන්නේ ක්ලවුඩ් එකට. එතකොට මේ ක්ලවුඩ් එකට තමයි මේ ෆැක්ටරි තියෙන හැම ඉක්විප්මන්ට් එකක්ම කනෙක්ට් කරලා තියෙන්නේ. මේ තියෙන්නේ ඉන්ඩස්ට්‍රි 4 solution එකක්, real time application එකක්. ලෝකෙ මේ වගේ පාවිච්චි කරනවා. ලංකාවේ ෆැක්ටරිස් තියෙන සෑහෙන ප්‍රමාණයක් මේ කතා කරන ටෙක්නොලොජි එක නැත්නම් ඉන්ඩස්ට්‍රියල් ඉන්ටර්නෙට් ඔෆ් තින්ග් නැත්නම් ඉන්ඩස්ට්‍රි 4 ටෙක්නොලොජි එක පාවිච්චි කරනවා. මේක තමයි අපි යන්න හදන ෆැක්ටරි එක. මේකට තමයි අපි යන්නේ. මේ මෙතෙන්ට තමයි අපි යන්න හදන ෆැක්ටරි එක. එහෙමනම් මේ අපි කතා කරේ අපි දැනගත යුතු ටොපික්ස් කීපයක්. මම වචන තුනක් කිව්වා IoT, IIoT and industry 4. මේක මේ අපේ ලෙවල් එකේ තියෙන විදිය. දැන් උදාහරණයක් විතර දන්නවා. මම දන්නවා මම ඉස්සර කිව්වද මේ වලට බින්නනම් කියලා. අපි හැමෝම මෙතන ඉන්න ගොඩාක් ස්ටුඩන්ට්ස්ලා මම හිතන්නේ දන්නවා ගොඩක් වෙලාවට මේ එක එක විදිහේ embedded controllers ගැන. නම් තියෙනවා ගොඩාරයක් ඕනනම් කියන්න පුළුවන් මොනවද? Raspberry Pi කියයි, එහෙම නැත්නම් Arduino කියයි. අපිට හම්බුණා control එකක්. මේ control එකට තමයි අපි prototyping. මේ control එකට තමයි අපේ ළඟ තියෙන අපි මේ prototyping කරන general purpose inputs and outputs connect කරලා තියෙන motors, පොඩි switches, push buttons, LED lamps, එතකොට පොඩි displays මේ ඔක්කොම connect කරගත්තා. අපිට පුළුවන් මෙන්න මේ වගේ පොඩි prototyping එකක් කරන්න. ඒ කියන්නේ මෙන්න මේ අපේ ළඟ තියෙන පොඩි sensors ටික signal ටික අපිට පුළුවන් ඕනනම් cloud space එකකට push කරන්න. අපි පාවිච්චි කරන එක protocol MQTT එහෙම නැත්නම් එක විදිහේ protocols පාවිච්චි කරලා අපි මෙන්න මේ කතා කරන device එකට connect වෙච්ච information ටික දෙනවා cloud එකට. මේ තියෙනවාගේ mobile phone එක. ඔයාලා mobile phone එකේ මේ cloud එකත් එක්ක connect කරනවා. මොකද purpose එක? මේ අපේ ළඟ තියෙන අපේ මේසුල තියෙන පුංචි equipment එක cloud එක through කොහේ හරි නම් remote monitor කරන්න පුළුවන්. ඔයාලා මේ වගේ දේවල් මොන තරම් කරනවා. මේක තමයි මගේ edge control එක. මේක තමයි මගේ edge control එක. මේ edge control එක තමයි ඔයාලගේ local input output ඔක්කොම connect කරලා මේක report කරේ. මෙතන මේක report කරේ cloud එකට. මේ අපි කතා කරන prototyping එක. මේක තමයි අපි දැනට පාවිච්චි කරන අපේ අතේ තියෙන ඔයාලා ඉගෙන ගන්න ටෙක්නොලොජි මේකට පාවිච්චි කරන ගොඩාක් ටෙක්නොලොජි තියෙනවා. මෙන්න මේ ටෙක්නොලොජි එක අරගෙන ගියොත් ඉන්ඩස්ට්‍රි එකට මේ තියෙන ඉන්ඩස්ට්‍රි 4 රෙවොලූෂන් එකේ තියෙන ඇප්ලිකේෂන් එකක් මේ එක තැන එක විදිහේ මැෂින් තියෙනවා. ජෙනරේටර් එක වෙන්න පුළුවන්, පම්ප් ස්ටේෂන් එක වෙන්න පුළුවන්, එතකොට ප්‍රොඩක්ෂන් ප්ලාන්ට් 1 වෙන්න පුළුවන්, තව එකක් වෙන්න පුළුවන්, පැකින් සිස්ටම් එක වෙන්න පුළුවන්. මේ හැම දෙයක්ම වෙන වෙනම කන්ට්‍රෝලර් සරහා කන්ට්‍රෝල් වෙනවා. මේ කන්ට්‍රෝල් එක edge control එකක්. මේක අපි දන්න අපිට common cloud space එකට connect වුණා. එතකොට එළියේ ඉන්න ඕනම කෙනෙකුට මේ cloud space එකේ ඕනම කෙනෙකුට කියලා කියන්නේ ඉඩ දීපු ඕනම කෙනෙකුට මේ cloud space එකේ තියෙන facilities පාවිච්චි කරන්න පුළුවන්, monitor කරන්න පුළුවන්, controlling කරන්න පුළුවන්. මේක තමයි අපි පාවිච්චි කරන technology. මේක අපි කියවා IoT technology එක නැත්නම් industry 4 application එකක්. මේව තමයි ලෝකෙ පාවිච්චි කරන technologies. මේව තමයි දැනට අපි අලුතෙන් industry එකට අරගෙන යන technologies.
මෙතන හොඳ ස්ලයිඩ් එකක් තියෙනවා. මේ පෙන්වන්නේ ඉතිහාසයේ මොකද වුනේ කියන එක. දැන් මේ පෙන්වන්නේ ඉදා ඉඳලා අද වෙනකම් මේක අතරම IBM ලා පෙන්නපු data ටිකක් තියෙනවා. මේ IBM කියන කම්පැනි එක ඉෂු කරපු data ටිකක්. මේකේ පෙන්වනවා 1950 ගණන් වල ඉඳලා මේ පාවිච්චි කරපු කම්පියුටර් සහ කනෙක්ටඩ් ප්‍රොඩක්ට්. අපි ටික ටික આવුත් 1950 කම්පියුටර්ස් 5000ක් වගේ පාවිච්චි කරලා තියෙන 1975 වෙනකොට කම්පියුටර්ස් එමෙතන ඉක්විප්මන්ට් 10000ක් වෙලා 2003 වෙනකොට 500 million equipments machines 2009 වෙනකොට 2.5 billion දෙයන්න පුළුවන් දන්නේ 2.5 billion equipments 2004 10 billion equipments connected 2014 10 billion equipment connected මේ අපි ඉන්නේ 2020 වල මේ වෙනකොට 30 billion components devices connected interconnected මම කියන්නේ එකම network එකට නෙමෙයි interconnected average එක ගත්තොත් එක මිනිස්සෙක්ගෙන් 5.1 equipment පහකට වඩා එක්කෙනෙක් equipment පහකට වඩා interconnected environment එකකට පාවිච්චි කරලා තියෙනවා connect කරලා තියෙනවා 2050 තව අවුරුදු 30ක් යනකොට මේ connected equipment ප්‍රමාණය more than 100 billion එතකොට අපි කතා කරපු coffee machine එක light එක lamp එක equipment හැම දෙයක්ම connected අපි යන්නේ මෙන්න මේ පාරේ පේනව නේද demand එක පේනව නේද connectivity එක එතකොට මෙන්න මේ වගේ අපි මෙතනින් එහාට ටෙක්නොලොජි එක තමයි පාවිච්චි කරන්නේ මෙතනින් එහාට තමයි අපේ ලයිෆ් එක තියෙන්නේ එතකොට අපි යන්නේ මෙන්න මේ වගේ environment එකකට එතකොට ප්‍රශ්නේ අපි රෙඩිද මේක තමයි ප්‍රශ්න ඉස්සරහට තියෙන එක. ඔයාලා රෙඩිද? ඒත් එක්කම තවත් ටොපික් එකක්. AI artificial intelligence. මම හරි ආසයි මාතෘකාවක් මේ කතා කරන්න. කාට හරි කියන්න පුළුවන්ද මයික් ඔන් කරලා මොකද්ද මේ artificial intelligence? මේකට සිංහලෙන් කියන්නේ කෘත්‍රිම බුද්ධිය. මොකද්ද මේ? මොකද්ද මේ කතා කරන ටෙක්නොලොජි එක? මට මෙහෙම දෙයක් කියන්නකෝ. අපි මේක සරල කරගමු. අපි artificial intelligence අමතක කරලා නිකන් බලමුද intelligence කියන්නේ මොකක්ද කියලා. ඔව් කියන්න. hello sir. මේකේ කියන්නේ ඒ කියන්නේ අපි හදන යන්ත්‍රයක් මගින් සිතාමතා වැඩ කරගන්න පුළුවන් විදිහට හදන එක. අපි දෙන කෝඩ් එකට අමතරව එයා ඉන්පුට් අරගෙන එයා එතනින් එහා දෙයක් හිතලා වැඩක් කරනවා වගේ. ඔයාගේ අදහස එයා තනියෙන් හිතලා වැඩක් කරනවා කියන එක. ඔව්. ඕකේ. තව උත්තර දෙන්න හරි. මොකක්ද මේ artificial intelligence කියලා කියන්නේ? මම එහෙම කියනවා වෙලාව ගන්න නැතුව artificial intelligence පැත්තක තියන්නකෝ. intelligence කියන්නේ මොකද්ද? බුද්ධිය කියන්නේ මොකද්ද? මේක අපිට සරලව විස්තර කරන්න පුළුවන්. මේක කියන්නේ natural intelligence. මොකද්ද බුද්ධිය කියලා කියන්නේ? මම කාගෙන් හරි අහුවොත් මොකද්ද බුද්ධිය කියලා කියන්නේ? මොකද්ද මේකට දෙන උත්තරේ? උත්තර ඕන තරම් ඇති. සමහර කරට එන දේවල් කියන්නත් බය ඇති. මේකට කියන්න පුළුවන් මම බොහොම සරල definition එකක් කියනවා. ඒක තමයි දැන් අපි උදාහරණයක් විදිහට අපි මිනිස්සු විදිහට තීරණ ගන්නවා. decision make කරනවා. අපි කොහොමද තීරණ ගන්නෙ? අපි තීරණ ගන්නේ අපේ ළඟ තියෙන තොරතුරු සහ දත්ත පරිශීලනය කරලා data analyze කරලා analytics බලලා. උදාහරණයක් තමයි අපි අද මේ වගේ තැනක කොටු වෙලා ඉන්නවා හේතුව අපි ළඟ මේ වගේ තොරතුරු තිබ්බේ නැහැ. අපි තාම දන්නේ නැහැ මේ වගේ පරිසරයකට මුහුණ දෙන්නේ කොහොමද කියලා. ඒක නිසා අපි ගෙවල් වලට වෙලා ඉන්නවා. හේතුව අපි ළඟ තොරතුරු නැහැ. අපි මේ තොරතුරු එකතු කරමින් ඉන්න අවස්ථාවක්. මේ වගේ අවස්ථාවල අපිට ගොඩක් හම්බුණා. එතකොට අපි දැන් බොහොම සරල උදාහරණයක් ගත්තොත් බොහොම සරලම උදාහරණයක් ගත්තොත් අපි හිතමු අපේ පාරේ යනවා. අපි පාරේ ඇවිදගෙන යනකොට අපේ පැත්තට පේනවා බල්ලෙක් බුරාගෙන එලවගෙන එනවා අපේ පැත්ත. අපේ පස්සෙන් එහෙම නැත්නම් අපේ පැත්තට බුරාගෙන එනවා. අපි ගන්න ඇක්ෂන් එක මොකද්ද? අපි ගන්න ඩිසිෂන් එක මොකද්ද? අපි එක්ක උසදන කරනගී එක්ක දුවයි එහෙම නැත්නම් හැංගෙයි. ඇයි? අපි දන්නවා අපිට හිතෙනවා අපිට තේරෙනවා මේ එන්නේ අනතුරක්. එතකොට මේ වගේ අනතුරක් අපිට ඊට කලින් වෙලා නැතුව ඇති. හැබැයි අපේ ළඟ තියෙන ඩේටාබේස් එකේ තියෙනවා මේකට තොරතුරු වලට අදාළ ගොඩක් විස්තර. මෙහෙම ආවොත් මෙහෙම හපන්න පුළුවන්, මෙහෙම හැපුවොත් මෙහෙම දේවල් වෙන්න පුළුවන්, මෙහෙම වෙන්නේ මෙහෙමයි. තොරතුරු ගබඩාවක් ඔයාලා ළඟ තියෙනවා. ඔයාලා සීන් එක අර විෂුවල් එක දැක්ක ගමන් මොකද වෙන්නේ? සිස්ටම් එකේ තියෙන තොරතුරු ගබඩාවම ඇනලයිස් කරලා බලලා තීරණයක් ගන්නවා. රයිට් මෙහෙම වෙනව නම් වෙන්නේ මෙන්න මේක. එහෙම වුණොත් මොකද කරන්න ඕන? ඒ තීරණය ගත්තේ කොහොමද? අර තොරතුරු ටික හොයලා බලලා. මම අවුරුදු එකමාරක දෙකක පොඩි එකෙක් ඔහොම පාරේ යවලා අපි යවන්න පුළුවන් නම් පාරේ යවලා තිබ්බොත් ඒ පොඩි ළමයාගේ පස්සෙන් බල්ලෙක් කියලා වගෙන ආවොත් ඒ ළමයා කිසිම රියැක්ෂන් එකක් ගන්න එකක් නැහැ. සමහර පොඩ්ඩක් බය වෙයි. ඒ ළමයාට ඇක්ෂන් එකක් ගන්න බැරි වෙයි. ඒ ඇක්ෂන් එක ගන්න බැරි වෙන්නේ මේ එනර්ජි එක නැති නිසා නෙමෙයි, හයි නැති නිසා නෙමෙයි. ඒ ළමයා දන්නේ නැහැ. ඊළඟ මේ ඒ කතා කරන පොඩි එක ඇතුලේ නැහැ මේකට අවශ්‍ය තොරතුරු. එහෙමනම්
බුද්ධිය කියලා කියන්නේ වෙන මොකුත් නෙමෙයි. අපි තීරණ ගන්නවා. අපි තීරණ ගන්න නිකන් නෙමෙයි. පහුගිය data, අපේ ළඟ තියෙන data, තොරතුරු ඇනලයිස් කරලා අපේ ළඟ ලොකු තොරතුරු ගබඩාවක් තිබ්බා. මේ ටික ඇනලයිස් කරලා තමයි අපි decisions ගත්තේ. මෙන්න මේකට අපි කියනවා intelligence. අපිට පුළුවන් නම් මෙන්න මේ intelligence එක, මෙන්න මේ බුද්ධිය කෘත්‍රිමව පාවිච්චි කරන්න. අපේ මැෂින් එකට අරගෙන යන්න. අපි කියනවා artificial intelligence, කෘත්‍රිම බුද්ධිය. එහෙමනම් මෙතනින් පස්සේ මැෂින් එක decisions ගත්තේ අපි කියන විදිහට නෙමෙයි. අපි දීපු instructions වලට නෙමෙයි. අර ඒක තමයි ඉස්සෙල්ලා මෙයා කිව්වේ මේ අපි ලියපු කෝඩින් වල හැටියට නෙමෙයි. ඔව් අපි දීපු තොරතුරු අනුව නෙමෙයි. මැෂින් එක බලුවා එයාගේ historic data ටිකක් තියෙනවා. ඒ historic data ටිකයි එයාගේ ඒ historic data ටික ඇනලයිස් කරලා බලලා තමයි ඊට පස්සේ decisions ගත්තේ. මේකට අපි කිව්වා artificial intelligence. Artificial intelligence focus on creating intelligent machines that act or solve problems like human. අපි මිනිස්සු වැඩ කරන විදිහටම තමයි වැඩ කරන්නේ. මේක මේ අලුතෙන් කතා කරන අලුත් ටෙක්නොලොජි එකක් වුණාට 1930 ගණන් වල ඉඳලා මේ සිස්ටම් එක ඩෙවලොප් කරලා තියෙනවා. නැත්නම් මේ වගේ දේවල් ඩෙවලොප් කරලා තියෙනවා. ඒ ඩෙවලොප් කරපු ටෙක්නොලොජි වල මේ ඩෙවලොප් කරපු සිස්ටම්ස් වල රිසර්ච් තමයි අපි අද අත්විඳින්නේ. එහෙමනම් අපි කතා කරන හැම තැනම දැන් artificial intelligence පාවිච්චි කරනවා. artificial intelligent environment වල තමයි අපි ඉන්නේ. උදාහරණ කියන්න පුළුවන්ද? AI වලට උදාහරණ ඕන තරම් තියෙනවා. දැන් උදාහරණයක් විතර ගත්තොත් ඔයාලගේ අතේ තියෙන මොබයිල් ෆෝන් එක artificial intelligent equipment එක. මොබයිල් ෆෝන් එක නෙවෙයි මොබයිල් ෆෝන් එක පාවිච්චි කරන app එක වෙන්න පුළුවන්. මම නිකන් හැමදාම පාවිච්චි කරන example එකක් විතර කියන්නම් Google Maps. Google Map අපි හැමෝම පාවිච්චි කරන app එකක්. ඒ Google Map app එක පාවිච්චි කරනවා AI technology එක. මම AI platform එකේ වැඩ කරන්නේ. මොකක්ද මේ artificial intelligence කොහොමද වැදගත් වෙන්නේ Google Map වලට? Google Map ලා දානවා අපේ request එක අපි යන පාරවල් historic data අපේ save කරලා පහුගිය ඔයාලට නිකන් යන්න පුළුවන් නම් ගිහින් බලන්න පුළුවන්. ඔයාලගේ movement හැම එකක්ම record කරගෙන ඉන්නේ Google. ඔයාලගේ account එකෙන් ඔයාලව identify කරලා හැම තොරතුරක්ම store කරගෙන තියෙන්නේ. පාරේ වාහනය යනවා නම් ගියේ ස්පීඩ් එක මේක public service එකද නිකන් බලන්න ගිහින් historic data එක පෙන්නන්න පුළුවන්. පාරේ බස් එකකද ගියේ bicycle එකකද ගියේ කියලා පවා පෙන්වන්න පුළුවන් level එකේ analytics එක ළඟ තියෙනවා. මේ තොරතුරු හොයාගෙන එයා ස්ටෝර් කරගෙන ඉන්නවා. අපි ප්‍රශ්නයක් අහපුවම ඊට පස්සේ ප්‍රශ්නට උත්තරේ දෙන්නේ එයා ළඟ තියෙන historic data වලින්. උදාහරණයක් තමයි මම ඉස්සෙල්ලා ගත්ත උදාහරණයම. මම හිතනවා මම යන්න ඕන මම ඉන්න මහරගම නිකන් පන්නේ පිටින් ඉඳලා අවිස්සාවේලට. මම අහනවා මෙන්න මෙතෙන්ට යන්න කොච්චර ටයිම් එකක් යනවද? එයා කියනවා ඔයාට යයි විනාඩි 45ක්. මගේ යාළුවෙක් ඉන්නවා. එයාත් ඔය ප්‍රශ්නෙම Google එකෙන් අහනවා මෙතන ඉඳලා මෙතෙන්ට යන්න. එයාට දෙයි විනාඩි 35ක්. දැන් ඔන්න Google අපි අපේ කන්ෆ්ලික්ට් එක මට දෙන්නේ විනාඩි 45ක් මගේ යාළුවට දෙන්නේ විනාඩි 35ක්. ඒක කොහොමද දුන්නේ? අපි දෙන්නටම එකම තැන ඉඳලා එකම තැනකට යන්නේ. අපි දෙන්නගේ characteristics වෙනස්, අපි වාහනේ drive කරන විදිය වෙනස්, අපි යන speed එක වෙනස්, අපි පාවිච්චි කරන mode වෙනස්, අපේ වාහනේ වෙනස්. පහුගිය කාලය ඇතුළත සම්පූර්ණයෙන්ම මේ සිස්ටම් එක මොනිටර් කරගෙන ඉඳගෙන තියෙනවා අපි යන ස්පීඩ්ස්, අපි යන පැටර්න්ස්, අපි යන පාරවල්. මම හොඳ එක්සැම්පල් එකක් කියන්නම් මේ මම ගොඩක් රට Google Map පාවිච්චි කරනවා මේ පාරේ ටවුන් එකට ගියා. මොකද අපිට උඩින් නොපේන ඉන්ෆර්මේෂන් ගොඩක් අපිට අපේ හැට නොපේන ඉන්ෆර්මේෂන් ගොඩක් උඩින් බලලා අපිට දෙනවා. එතකොට උදාහරණයක් තමයි මම ඔෆිස් යන හැමදාම Google Map එක පාවිච්චි කරන්නේ. එතකොට මම මගේ ලොකේෂන් ඉඳලා ඔෆිස් එකට ගිහපුවම මෙයා දෙනවා මට පාරක්. මේ පාර දිගේ මම යනවා. දැන් මට හැමදාම එකම පාර දෙන්නේ. මම හිතුවා නෑ මම වෙනස් කරන පාර. එයා මට කිව්වා turn right. නෑ මම turn left කරලා වෙන පාරක ගියා. මං ඒ පාර යනකොට එයා ඒ පාරෙන් මගේ ඔෆිස් එකට පුළුවන් ලිසින් පාර මට හොයලා දුන්නා. දෙවෙනි දවසෙත් එයා turn right කිව්වම නෑ මම turn left කරගත්තා. වෙන පාරක ගියා. 3 4 5 මම Google Map වලට ඕන පාර නෙවෙයි මට ඕන පාරේ ඔෆිස් යන්න ගත්තා. ඔයාලා දන්නවද? සතියක් එකමාරක් යනකොට Google Map මට පාර දෙන්නේ මම කැමති පාරේ. ඒතකොට ඒගොල්ලෝ තේරුම් ඒ සිස්ටම් එක තේරුම් ගත්තා ලොජිකලි යන්න පුළුවන් ක්‍රමය මේක උනාට මේ යූසර්ගේ රෙෆරන්ස් එක ප්‍රෙෆරන්ස් එක කැමැත්ත වෙනස්. ඒ කැමැත්ත වෙනස් නිසා කැමැත්ත අඳුර ගන්න කාලයක් ගියා. කැමැත්ත අඳුරගෙන ඉවරලා ඊට පස්සේ අර සොලියුෂන් දුන්නේ අනේ කැමැත්ත. අපි ජීවිතවලදී අපි හිතන විදිය මේ නෙමෙයි. අපි හිතන්නේ අපි වැඩ කරන්නේ මේ විදිහට නෙමෙයි. අපි හිතන්නේ වැඩ කරන්නේ මේ විදිහට තමයි. අපි බලනවා කැමැත්ත එක එකනාගේ ආසාවල් කොහොමද වෙන්නේ එක එකනා සමහරට මෙතන ඉන්නවා නම් කස්ටමර්ස් හැන්ඩල් කරන අය සමහරට සොලියුෂන් එක දෙන්නේ කස්ටමර්ගේ කැමැත්ත අනුව. හේතුව අපි පාවිච්චි කරනවා කස්ටමර්ගේ හිස්ටොරික් මූව්මන්ට් බලලා තමයි ඊට පස්සේ ඩිසිෂන්ස් ගන්න. එහෙනම් Google විතරක් නෙමෙයි මේ අපි කතා කරන apps ගොඩක පාවිච්චි කරනවා artificial intelligence. Netflix, YouTube, Google ඒ විතරක් නෙමෙයි ඔයාලා පාවිච්චි කරන සමහර machines පවා artificial intelligence technology එක පාවිච්චි කරන machines. එහෙමනම් artificial intelligence කියලා කිව්වේ මගේ භාෂාවෙන් ගත්තොත් අපි කෘත්‍රිම මොලයක් හදනවා. එහෙම නැත්නම් electrical system එකක් හදනවා. එහෙම නැත්නම් computing system එකක් හදනවා. මේක ඇවිල්ලා human brain එකම තමයි වෙන කිසිම දෙයක් නෙමෙයි. human brain එකම අපි ආපහු සැරයක් හැදුවා. එහෙනම් මේකට අපි කිව්වා artificial intelligence. ඒතකොට artificial intelligence කතා කරපු ගමන් අපිට එනවා මේ intelligence එක හදන්න නම් අපිට ළඟ තියෙන data.
තොරතුරු තියෙනවා. අපි කියනවා data mining එහෙම නැත්නම් big data collecting මේ අලුතෙන් කතා කරන subject එකක්. artificial intelligence පාවිච්චි කරන හැම environment එකකම පාවිච්චි කරනවා big data mining පාවිච්චි කරනවා. එහෙනම් artificial intelligence technology එක පාවිච්චි කරනවත් එක්කම පාවිච්චි කරන්න ගත්ත තවත් අලුත් වචනයක් හම්බුණා අපිට data mining big data. ඒකත් එක්කම තව වචන ගොඩක් හම්බුණා machine learning. සිස්ටම් එකේ ඉන්ටෙලිජන්ස් වැඩි කරන්න ඉන්ටෙලිජන්ට් කරන්න මැෂින් ලර්න් කරන්න මැෂින් එකේ මූවමන්ට් එක අඳුර ගන්න මැෂින් එක මොකද කරන්නේ කියලා හොයා ගන්න ඕන මැෂින් ලර්නින් ඩීප් ලර්නින් මේ ප්‍රොසෙස් එක අඳුර ගන්න ඕන ප්‍රොසෙස් එකේ ඩීප් ලර්නින් එකක් කරන්න ඕන sorry එමනම් ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් පාවිච්චි කරන එන්වයරන්මන්ට් වල මතක තියාගන්න අලුතෙන් පාවිච්චි කරන සබ්ජෙක්ට්ස් ගොඩාක් තියෙනවා මැෂින් ලර්නින් ඩීප් ලර්නින් බිග් data mining කතන්දර ගොඩයි data capturing එතකොට අද කාලේ නිකන් අපි ගිහිල්ලා ඉගෙන ගන්න සබ්ජෙක්ට් එකක් බැලුවොත් සමහරක් ඔයාලට අහු වෙන්නේ නැති මෙන්න මේ වචන සමහරක් වලට අතහැරලා දාන්න නැති මොනවද මේ machine learning what is this මතක තියාගන්න මේ අපි කතා කරන ටෙක්නොලොජි එක වටේ තියෙන අලුත් සබ්ජෙක්ට්ස් එතකොට machine learning ඉගෙන ගන්න නැතුව deep learning ඉගෙන ගන්න නැතුව data mining කරන්නේ කොහොමද කියලා ඉගෙන ගන්න නැතුව මේ වගේ ටෙක්නොලොජි පාවිච්චි කරන්න බෑ එහෙනම් මෙතන ලොකු ක්ලූ එකක් තියෙනවා මෙතනින් එහාට යනවා නම් මෙතනින් එහාට artificial intelligence පාවිච්චි කරන්න යනවා නම් මේ වැඩේ කරන්න යනවා ඒත් එක්ක මතක තියාගන්න මෙතනින් එහාට machineries වැඩ කරන්නේ artificial intelligence environment වල. මම නිකන් මෙතන ඉන්න මම හිතන්නේ ගොඩක් ඇති automation ඉගෙන ගන්න ගොඩක් අය ඇති. දැන් අපි දන්න automation වල මමත් උගන්වලා තියෙනවා. අපි කොහොමද කරන්නේ? අපි හිතමු නිකන් උදාහරණයක් බොහොම සරල උදාහරණයක් ගමු conveyor belt එකක් තියෙනවා. මේ conveyor belt එකේ දිගේ bottle එකක් තියෙනවා. ඒ bottle එක fill කරන filling head එකක් තියෙනවා. ඒ filling head එක ගන්න sensor එකක් තියෙනවා. ඔන්න bottle එක ආවා. අර sensor එක identify කරා bottle එක conveyor එක නැවතුණා. ඒක උඩ තියෙන ඒ බොටල් එකට උඩින් තියෙන ෆිලිං වැල්ව් එක ඕපන් වුණා ලෙවල් එක බලලා ඕෆ් කරගත්තා මේකනේ අපේ ඔටෝමේෂන් එක හරි මම ගියා මැෂින් එක ළඟට මම මැෂින් එක ළඟට ගිහිල්ලා කන්වේ බෙල්ට් එක වැඩ බොටල් එකක් එන්නේ නැහැ මම හිමින් ඊට අර බොටල් සෙන්ස් කරන සෙන්සර් එක අතින් අල්ලනවා එහෙම නැත්නම් බොටල් සෙන්ස් කරන සෙන්සර් එක ළඟට අත දාලා සෙන්සර් එක බලෙන් ඕන් කරනවා මොකද වෙන්නේ ටක් ගාලා සිස්ටම් එක අඳුරගත්තා බොටල් එකක් ආවා කියලා ටක් ගාලා උඩ තිබිච්ච වැල් එක ඇරියා මෙන්න ෆිල් කරනවා වැඩි වෙනවද හරිද වැඩි ඔටෝමේටඩ් සිස්ටම් එක හරියට වැඩද සිස්ටම් එක වැඩ අපි කියපු විදිහට වැඩ ඒ කියන සිස්ටම් එකට මේ ආපු දේ ඇත්තටම බොටල් එකක් වුණත් එකයි හට්ටියක් වුණත් එකයි මුකුත් නැති වුණත් එකයි සෙන්සර් එක ඕන වුණා නම් සිස්ටම් එක වැඩ මේ ඉන්ටෙලිජන්ස් එක පාවිච්චි කරන්නේ නැහැ මේකට අපි කියන්නේ threshold operations එහෙම නැත්නම් අපි දීලා තියෙන එක thresholds ටිකක් අපි දීපු sequence එකක් තියෙනවා මේකට බොහොම සිංහලෙන් කියනවා නම් අර ඔයාලා බොහොම සිංහල භාෂාවේ තිබිච්ච පරණ මේ කතාවක් තියෙනවා කළුව මාරපංගියා කියලා වගේ කතාවක් ඒ කියන්නේ ඉන්ස්ට්‍රක්ෂන් එක දුන්නා වැඩේ කරා එතනින් එහාට හෙව්වේ නැහැ එතනින් එහාට ඉන්ටෙලිජන්ස් එක සිස්ටම් එකේ නැහැ හැබැයි අද කාලේ එහෙම නෙමෙයි අද කාලේ තියෙන සෙන්සර් එක බොටල් එක අයිඩෙන්ටිෆයි කරා බොටල් එකේ කලර් එක අයිඩෙන්ටිෆයි කරා සමහරක් වෙලාවට බොටල් එකේ සයිස් එක උස හැම දෙයක්ම අයිඩෙන්ටිෆයි කරලා ඉවර වෙලා අන්න ඒ කතා කරන බොටල් එකේ කියන ඩිමෙන්ෂන්ස් වලට එහෙම නැත්නම් ඒ ඉන්ෆර්මේෂන් වලට හරියන දේ තමයි කරේ එමනම් මෙතනින් එහාට මේ කතා කරන ප්‍රොඩක්ෂන් ටෙක්නොලොජි එක මේ කතා කරන ඉන්ඩස්ට්‍රි එක මේ කතා කරන මැෂින් එක තව දුරටත් ඕන් ඔෆ් ටෙක්නොලොජි එකේ පාවිච්චි කරපු බොහොම සරල මැෂින් එකක් නෙමෙයි ඉන්ටෙලිජන්ට් මැෂින් එකක්. එතකොට අපි මේ තොරතුරු හොයාගත්තේ සෙන්ස් කරේ පින්තූරේ වෙන්න පුළුවන් ඉමේජ් එක වෙන්න පුළුවන් සවුන්ඩ් එක වෙන්න පුළුවන් සමහරක් වෙලාවට නොයිස් එකක් වෙන්න පුළුවන් සමහරක් වෙලාවට සවුන්ඩ් එකක් අපි කියමු සවුන්ඩ් එකක් වෙන්න පුළුවන් මේ ඕනම දෙයක් නොයිස් එකක් සවුන්ඩ් එකක් පික්චර් එකක් වීඩියෝ ක්ලිප් එකක් ඉමේජ් එකක් මේ කතා කරන ඩිමෙන්ෂන්ස් අපේ හියුමන් බොඩි එකේ අපි පාවිච්චි කරන ඩිමෙන්ෂන්ස් වලට ඉක්වලන්ට් ඕල්මෝස්ට් ඉක්වල් ඩිමෙන්ෂන්ස් වලින් වෙන්න පුළුවන් මේ ඉක්විප්මන්ට් එක අඳුරගත්ත ඉතින් එහාට වැඩ ටික කරගෙන යන්නේ. එhmenan මෙතනින් එහාට ඉන්ඩස්ට්‍රි එකේ ඩෙවලොප්මන්ට් එක තියෙන්නේ මෙන්න මේ අපි කතා කරන AI කියන ටෙක්නොලොජි එක වටේ මතක තියාගන්න මේක හෙට නෙමෙයි මේ අද නෙමෙයි අතරම ඊයේ මීට අවුරුදු ගාණක් තිස්සේ මේ ඉන්ඩස්ට්‍රි එකේ AI ටෙක්නොලොජි එක පාවිච්චි කරනවා නම් ගොඩක් අය පාවිච්චි කරනවා ගොඩක් අය මේක මේ වගේ මැෂින්ස් එක වැඩ කරනවා. එතකොට ලංකාවේ ඉන්ඩස්ට්‍රි එකටත් මේ ටෙක්නොලොජි එක ටික මයිග්‍රේට් වෙලා ඉවරයි. එහෙමනම් ඔය AI ටෙක්නොලොජි පාවිච්චි කරනකොට අලුතෙන් අපි පාවිච්චි කරා අලුත් සබ්ජෙක්ට් එකක් ඒකට අපි කිව්වා අලුත් සයන්ස් එකක් අලුත් විද්‍යාවක් data science. data science කියලා කියන්නේ කොහොමද data එකතු කරන්නේ කොහොමද data analyze කරන්නේ කොහොමද data පාවිච්චි කරන්නේ modeling කරන්නේ මේවා පාවිච්චි කරන්නේ කොහොමද මේකට අපි කිව්වා data science. මම දැන් නිකන් උදාහරණයක් විදිහට පෙන්නලා තියෙනවා life cycle of data science. එතකොට life cycle of data science කියන්නේ data capture කරා ඒ කියන්නේ data acquisition කරන එක capture කරා ඊට පස්සේ modeling කරා ඒ කියන්නේ study කරා ඊට පස්සේ මේක
ඩිප්ලොයි කරා. ඒ කියන්නේ ස්ටඩි කරලා අපි ඇල්ගොරිතම්ස් ලියලා මේක ඩිප්ලොයි කරා. මේක තමයි සයිකල් එක. මේක තමයි අපි කතා කරන ටෙක්නොලොජි එක. එහෙනම් අලුතෙන් ඉගෙන ගන්න වෙන විද්‍යාව වෙන මොකුත් නෙමෙයි. දත්ත විද්‍යාව, data science. අපි කෙමිස්ට්‍රි ඉගෙන ගන්න තියෙනවා, ෆිසික්ස් ඉගෙන ගන්න තියෙනවා, ගොඩක් දේවල් ඉගෙන ගන්න තියෙනවා. දැන් අලුතෙන් අපි ඉගෙන ගන්න ඕන data science. එතකොට අනාගතයේ data science එක තමයි වැඩි වෙන්නේ. මෙන්න උදාහරණයක්. machine learning. මොකද්ද machine learning කියලා කියන්නේ? අපි කොහේ හරි දීපු input එකක් දුන්නා. මේ දීපු input එකේ data analyze කරා. data analyze කරලා pattern එක හොයාගත්තා. pattern එක හොයලා prediction එක කරා. අනාගතය ගැන හොයාගත්තා. ඊට පස්සේ මේ තොරතුරු දුන්නා system එකට. මේ ගැන කිව්වම ටිකක් තේරෙනව අඩු වෙයි. අපි හිතමු අපි හදනවා weather station එකක්. කාලගුණ විද්‍යාව ගැන. එතෙන් අපි මේ location එකේ weather එක හොයාගන්න system එකක් හදලා. එතකොට weather එක කාලගුණය ගැන අනාවැකි දෙන්නේ කොහොමද? අපිට parameter කීපයක් measure කරන්න ඕන. මොකද්ද? temperature, wind speed එක, wind direction එක, humidity, rainfall මේ වගේ තොරතුරු එකතු කරන්න ඕන. data ටික හොයාගන්න data input එකක් තියෙනවා. data input එක. මේ තොරතුරු ටික wind speed එක, temperature එක, humidity මේවා data input. ඊට පස්සේ මේ ටික අරගෙන මේක historic data record එක ගත්තා. අරගෙන data analyze කරනවා. data analyze කරන මේ ඊයේ අද හෙට තියෙන data ටික නෙමෙයි. අවුරුදු ගාණක් තිස්සේ කොහොමද humidity වෙනස් වුනේ? මේ මාසේ මේ කාලෙට humidity මොකද වෙනස් වුනේ? මීට අවුරුදු 5ක 10ක 15ක 20ක data ගත්තා. අද ඇවිල්ලා අප්‍රේල් 28 පහුගිය අවුරුදු 10 අප්‍රේල් 28 වෙනිදා humidity තිබ්බේ කොහොමද? එදා වැස්සද? මේ තොරතුරු ටික අරගෙන බලනකොට ඇනලයිස් කරලා පැටර්න් එක අඳුර ගන්න පුළුවන් පැටර්න් එක ලියාගත්තා. මේක මීට කලින් මීට අවුරුදු වල දන්නවා ඉතින් අපේ සීයලා ආච්චිලත් මේ වැඩේ තමයි කරේ. පවුරුදු ගානක ඉතිහාසය මතක තියාගෙන කිව්වා නෑ මේ කාලෙට වහින්න ඕන මේ වහින කාලේ. මේ උෂ්ණත්වය තියෙනවා මේ ටෙම්පරේචර් එක තියෙනවා නම් වහින්න ඕන. දැන් අද හවසට වහිනවා. ඒගොල්ලෝ තමයි ප්‍රෙඩික්ෂන් එක දුන්නේ. මම හිතන්නේ 100ක් නැතත් 80කට වගේ හරි ගියයි දවස්වල. කොහොමද කරේ? මේගොල්ලෝ ළඟ හිස්ටොරික් ඩේටා තිබ්බා. තමන්ගේ මයින්ඩ් එකෙන් මේ ඇනලයිස් කරලා බොහොම සරල ටූල්ස් පාවිච්චි කරලා ඇනලයිස් කරලා උත්තර දුන්නා. මෙන්න මේ ටික අඳුනගෙන ඉවරලා ප්‍රෙඩික්ෂන් එක ෆෝකාස්ටිං එක කරා. මෙන්න මෙහෙම වුණොත් මෙහෙම වෙන්න පුළුවන්. වෙදර් ෆෝකාස්ට් එක ප්‍රෙඩික්ෂන් එක දුන්නේ කොහොමද? මෙන්න මේ ටික ඇනලයිස් කරලා. මෙන්න මේ ටික තොරතුරු ටික හොයලා බලලා තමයි ප්‍රෙඩික්ෂන් එක දුන්නේ. මේ තියෙන්නේ අපි කතා කරන මැෂින් ලර්නින් එක. ඔයාලගේ ප්ලාන්ට් එකෙත් මෙහෙම තමයි ඊට පස්සේ. ප්ලාන්ට් එකේ මැෂින් එක අපි හිතමු උදාහරණයක් අර ඉස්සලා ගත්ත වෝටර් ඇප්ලිකේෂන් එකේ ටැංක් ලෙවල් එක අයිඩෙන්ටිෆයි කරලා තොරතුරු හොයලා මේක ඇනලයිස් කරලා කියනවා මේ ටැංකියත් එක්ක වැඩ කරද්දි තව අවුරුදු ගණන් ගියොත් මේ ටැංකිය මදි වෙයි. පොපියුලේෂන් එක වැඩි වෙන්නේ මෙහෙම. මිනිස්සුන්ගේ වෝටර් ඩිමාන්ඩ් එක වැඩි වුණේ මෙහෙම. දැන් අපි මේ මොනවද හොයන තොරතුරු? මේ අපි එකතු කරන data ඇනලයිස් කරලා අපි බලනවා මේ කතා කරන data වලට related environment එකේ movement එක. මම හිතන්නේ දැන් උතල අහලා තියෙන්නේ ලෝකේ මේ ටෙක්නොලොජි පාවිච්චි කරන මේ COVID-19 එහෙම නැත්නම් මේ කොරෝනා වෛරස් එක හැදිච්ච මිනිස්සුගේ තොරතුරු එකතු කරනවා. ඒ තොරතුරු එකතු කරලා බලනවා මේ මිනිස්සු මේ රෝගෙට උරුත් දෙන මිනිස්සුද නැද්ද කොහොමද මේක උනේ මොන මේ data එකතු කර ඇනලයිස් කරන ටීම් එකක් මේකස් ඉන්නවා. ලංකාවේ ලෝකේ හැමෝම data ඇනලයිස් කරනවා බලනවා මේ මිනිස්සුගේ symptoms කොහොමද move වෙන්නේ කොහොමද මේක බෝ වෙන්නේ කොහොමද spread වෙන්නේ කොහොමද මොන areas වල spread වෙයිද ඒක නිසා precautions ගන්නවා. ප්‍රශ්න තියෙන්නේ මේ තොරතුරු ටික මදි මේක ඇනලයිස් කරන්න. තවත් තොරතුරු අවශ්‍යයි. ඒක තව කාලයක් යනකොට මේ වගේ වෛරස් එකකදී වෛරස් අටැක් එකකදී පැහැදිලි මිනිස්සු දෙරුම්ගනි මෙන්න මෙහෙම තමයි රියැක්ට් කරන්න ඕන කියන එක. එhmenan මේක මැෂින් ලර්නින් කියලා කියන්නේ ලෝකේ ඩෙවලොප් වෙන තවත් එක්තරා ටෙක්නොලොජියක් සයන්ස් එකක්. එhmenan අපි හැමෝම වැඩ කරන කැමති වැඩ කරන සිද්ධ වෙන එන්වයරන්මන්ට් එකක් තමයි මේ තියෙන්නේ. මම ඉක්මනට පෙන්නගෙන යන්නම් අපි කතා කරන ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් කියන ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් කියන ටෙක්නොලොජි එක ප්‍රැක්ටිකලි පාවිච්චි කරන අවස්ථා කීපයක්. මේ අද ලෝකේ පාවිච්චි කරන අවස්ථා කීපයක්. එකක් තමයි උදාහරණයක් ගත්තොත් ඔටෝමේටඩ් කස්ටමර් සපෝට්. ගොඩක් වෙලාවට ඔයාලා දැකලා ඇති මේ සමහර වෙලාවට සමහර ඔෆිස් එකකට කතා කරපුවම ඔයාලටම තේරෙන්නේ නැති කතා කරන්නේ මේ මිනිස්සෙක් නෙමෙයි මැෂින් එකක්. ඒ කියන්නේ කෝල් එකක් දුන්නා මේ කෝල් එක පික් කරන්නේ මැෂින් එකක්. ඒ මැෂින් එක කෝල් එක පික් කරලා අහනවා සර් කාටද කතා කරන්න ඕන මොකද්ද ඩිවිෂන් එක මොකද්ද වෙන්න ඕන සමහරට ඔයාලගේ වොයිස් රෙකග්නයිස් කරන්න පුළුවන් වොයිස් රෙකග්නයිස් කරලා මතක තියාගන්න එහා පැත්තේ බොහොම සුන්දර කටහඬක් ඇහුනට ඊට පස්සේ ඒක එක්තරා ජීවි චරිතයක් නොවෙන්න පුළුවන් මැෂින් එකක් වෙන්න පුළුවන් මේ තොරතුරු අරගෙන ඒ තොරතුරේ තිබිච්ච කන්ටෙන්ට්ස් අද උන්තරන් සොෆ්ට්වෙයාර් හදලා තියෙන වචනේ කතා කරනකොට ඒක ටයිප් වෙන්න ඒ කියන්නේ අපි කතා කරනවා වර්ඩ් රෙකග්නිෂන් එහෙම නැත්නම් ස්පීච් රෙකග්නිෂන් එතකොට පික්චර් රෙකග්නිෂන් නැත්නම් ඉමේජ් රෙකග්නිෂන් මේවා පාවිච්චි කරලා කස්ටමර් සපෝට් කරන සෙන්ටර්ස් දැන් අවස්ථාවල් ඕන තරම් ඔයාලා දැකලා ඇති ඉස්සරහට ඩෙවලොප් වෙන තරම් ඊට පස්සේ සමහරක් වෙලාවට ගත්තොත් මේ ෆ්‍රන්ට් ඔෆිස් එකේ නැත්නම් මේ අපි කතා කරන රිසෙප්ෂන් එකේ ඉන්නේ මේ රොබෝ කෙනෙක් වෙන්න පුළුවන්. එයාට පුළුවන් ඔයාලගේ රික්වයර්මන්ට් හොයාගන්න. personalized shopping experiences shopping malls වල දැනටත් මේක පාවිච්චි කරන අරගෙන
එතකොට shopping mall එකත් එක්ක අපි connected environment එකකින්. ඒතකොට අපේ තොරතුරු දන්නවා shopping mall එකේ තියෙන system එක. අපි හැමදාම ගන්න food pattern එක නැත්නම් අපේ shopping pattern මේ හැම දෙයක්ම අඳුරගෙන තියෙන අපි shopping යන විදිහ, අපි ගන්න කැමති දේවල්, අකමැති දේවල් මේ හැම දෙයක්ම වෙනම identify කරලා තියෙන්නේ. identify කරලා ඊට පස්සේ shopping cart එක. එහෙම නැත්නම් මෙතනින් එහාට වැඩ ටික කරගෙන යන්නේ කොහොමද? fully artificial intelligent platform එකක. නිකන් හිතලා බලන්න. අපේ ගෙදර බඩු ඉවර වෙගෙන යන අපි හිතමු නිකන් උදේ අපි මේ අපිට තියෙන ප්‍රශ්නයක්. අපි ගෑස් සිලින්ඩර් එක ගෙනාවේ හවල් දවසේ මේ හැම දෙයක්ම يعني පෞද්ගලික මාස දවසක. අපි හිතමු මේක ඇනලයිස් කරගෙන ඉඳලා බලලා සමහරක් වෙලාවට සිස්ටම් එකකින් මේ ඉන්ටෙලිජන්ස් යනවා කියයි මේ ගෑස් සිලින්ඩරේ ඉවර වෙන්න කිට්ටුව තියෙන්නේ ඉක්මනට ගිහලා ගෑස් සිලින්ඩරයක් අරගෙන ඉන්න කියන ඉන්ටෙලිජන්ස් එක මැෂින් එක පාවිච්චි කරයි. ඊට පස්සේ ඔයාලට එලර්ට් එක දෙයි. එහෙම නැත්නම් සමහරක් වෙලාවට ළඟම තියෙන සුපර් මාකට් එකකට ගෑස් ඩිස්ට්‍රිබියුෂන් සෙන්ටර් එකට ඉන්ෆර්මේෂන් එක කරලා ඇඩ්‍රස් එක දීලා ගෑස් සිලින්ඩරයක් ගෙදරට එවන්න පුළුවන්. ඊට පස්සේ බුද්ධිමත් වෙන්නේ කවුද? මැෂින් එක. එහෙම නැත්නම් අපේ සිස්ටම් එක. අපේ සිස්ටම් එකකට පාවිච්චි කරලා මේ data ටික. යා ඒ data ටික බේස් කරලා decisions ගත්තා. health care industry එකේ ගොඩක් developing industry එකක් මේ artificial intelligence එක. එතකොට දැනට උනත් ගොඩක් remote doctors ලා එතකොට patient ගේ data remotely connect කරන්න පුළුවන් තව තැනකට මේ data analyze කරන්න පුළුවන්. ඒක තමයි දැන් කොච්චර important කොච්චර intelligence කියලා කියනවා නම් මේ ඉස්සර දවස් 5-6 පරක් වෙලා ගන්න reports දැන් බොහොම සුළු වෙලාවකදී ගන්න පුළුවන්. sample එක ගත්තා, sample එක analyze කරා, ඒ sample එක analyze කරලා diagnostic report එක පටස් කරලා හදලා දුන්නා. ඒකට මේ AI technology ගොඩක් වැඩිපුරම පාවිච්චි කරන industry එක තමයි health care industry. finance industry එකේ අනිවාර්යෙන් පාවිච්චි කරනවා. finance reports generate කරන්නේ, finance reports හදන්නේ සම්පූර්ණයෙන්ම මෙන්න මේ කතා කරන technology පාවිච්චි කරලා. එතකොට historic data, historic sales, collection, reports ඔක්කොම එකතු කරලා finance report එකක් හදුවා. මේකට කිව්වා AI environment එකේ financial what do you call it, financial solutions. නම් මේවත් ඉස්සරහට පාවිච්චි කරන technologies. මේ ගැන කියන්න ඕනේ නැහැ. ස්මාර්ට් කාර්ස්, ඩ්‍රෝන්ස් දැනටත් අපි දැනට ගොඩක් අය පාවිච්චි කරන ටෙක්නොලොජි ගොඩක් ඩෙවලොප්. මම හිතන්නේ බොහොම සුළු කාලෙකදී ඉස්සරහට fully automated එහෙම නැත්නම් fully auto guided vehicles පාවිච්චි කරන්න පුළුවන්. දැනටත් practical examples විදිහට ගත්තොත් Walmart, Amazon වගේ අය එක්ස්පෙරිමන්ට් කළා results අරගෙන ඉවරයි. ඒ කියන්නේ ඊට පස්සේ සුපර් මාකට්ස් වලින් අපි කතා කරන material deliver කරන්න මෙන්න මේ කතා කරන smart vehicles එහෙම නැත්නම් අපි කතා කරන drones වගේ technology පාවිච්චි කරන්න පුළුවන්. travel and navigation industry එකේ සෑහෙන පාවිච්චි කරනවා. travel and navigation industry එකේ පාවිච්චි කරනවා. travel policy හදාගන්න, travel plans හදාගන්න, navigate කරන්න. එතකොට වැඩිපුර සංචාරකයන් කැමති තැන්, මගේ කැමති තැන් මේ හැම දෙයක්ම හොයාගන්න. එතකොට අලුත් innovations කරන්න මේ artificial intelligence පාවිච්චි කරන special traveling, transport and tourism වලදී. social media අමුතුවෙන් කියන්න ඕනේ නැහැ. මේක මම කියන්න ඕනේ කරන්නේ social media වල දැනටත් සෑහෙන පාවිච්චි කරනවා. ඒක තමයි සමහරක් වෙලාවට මේව වැරදි විදිහට පාවිච්චි කරන්නේ. අපි කතා කරන social media channel එකට අපි log වෙච්ච ගමන් අපිට කැමති දේවල් තමයි තියෙන්නේ වටේ. අපිට කැමති දේවල්. ඒ නිසා වැරදිලා හිතන්න එපා ලෝකේ හිතන්නේ මෙහෙමයි කියලා. ලෝකේ හිතන්නේ වෙන විදිහක් වෙන්න පුළුවන්. මේ අපේ කැමති තමයි අපේ ඉස්සරහට ඇවිත් තියෙන්නේ. YouTube home page එකට ගියපුවම අපිට පැහැදිලිව පේනවා YouTube එකේ අපට අවශ්‍ය තොරතුරු අපි බලන දේවල්, අපේ preferences, අපේ කැමති දේවල් ටික ඔයාලගේ හෝම් පේජ් එකට ඇවිල්ලා ඇති. ඒකත් එක්කම ලින්ක්ස් ටික පෙන්නලා ඇති. එහෙනම් මේවා ගැන අමුතුවෙන් කියන්න ඕනේ නැහැ. අපි කතා කරන වටේ තියෙන ඕනම සෝෂල් මීඩියා එකක් මෙන්න මේ AI platform එකේ තමයි ඩෙවලොප් වෙන්නේ. ස්මාර්ට් හෝම් concept එක. ඒ කියන්නේ ගෙදරක් ස්මාර්ට් කරගන්න. එහෙම නැත්නම් ගෙදරකට අපිට පුළුවන් මේ connected environment එකේ equipment connect කරලා මේ equipment වලට තොරතුරු ටික එකතු කරලා අපිට පුළුවන් intelligent decisions ගන්න වටේ හදලා තියන්න. මේකට අපි කියනවා smart home solutions. ගොඩක් වෙලාවට ලංකාවේ අපි මේ ඉන්න රටේ වුණත් දැනට ඔය ගොඩක් රට departments වල මෙන්න මේ කතා කරන විදිහේ solutions ගොඩක් දෙනවා. මට පොඩි වීඩියෝ ක්ලිප් එකක් තියෙනවා මේ environment එකේ පෙන්න ගන්න බෑ. ඒ කියන්නේ මේ තියෙන resources එක ඒක නිසා මම මේක දැනට පොඩ්ඩක් තියන්නම්. එතකොට මේකත් අපි දැනට AI platform එක use කරන environment එකක්. creative arts ඊට පස්සේ musical shows, art shows, dramas, films මේ හැම දෙකකම AI පාවිච්චි කරයි. ticketing කරන්න, එහෙම නැත්නම් seat reserve කරන්න, ඒකත් එක්කම symphony එක play කරන්න. මේ වගේ ගොඩක් තැන්වල ආර්ට් ඉන්ඩස්ට්‍රි එකේ පාවිච්චි කරනවා ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස්. සමහරක් වෙලාවට ඔයාලා දන්නේ මේ සමහර ඉක්විප්මන්ට් පාවිච්චි කරනවා කෘත්‍රිම බුද්ධිය. මේවත් දැනටත් පාවිච්චි කරන ටෙක්නොලොජි. ඊළඟට security and surveillance. security and surveillance කියලා කියන්නේ අපි කතා කරන මේ security systems, cameras, එතකොට
CCTV systems, එතකොට surveillance systems මේවා ඇත්තම හැමෝම පාවිච්චි කරනවා artificial intelligence. මම කියන ගත්තේ මේ මම එක තැනක දැක්ක එක solution එකක් මේ වගේ CCTV camera system එකක් තියෙන මේ camera system එක හැමතිස්සම මනුස්සයාගේ movement එක detect කරගෙන ඉන්නේ. එතකොට වැරදිලාවත් අපි හිතමු පාරේ යනකොට අපි අතේ තියෙන දෙයක් වෙන කිසි තැනකට විසික් කරොත් එහෙම අපේ අතේ තියෙන දෙයක් drop වුණොත් වැටුණොත් ඒක පවා මෙයා recognize කරනවා. ඒ කියන්නේ මෙයාගෙන් drop වුණා මේ අහවල් පුජ්‍යලකින් drop වුණා කියලා මාක් එකක් දාගෙන වෙලාවල් තියෙනවා. සමහරක් වෙලාවට hospital එක corridor එකක මේ වගේ කැමරා එකක් fix කරලා තිබ්බනම් patient කෙනෙක් යනවා නම් කවුරු හරි movement එකක් තියෙනවා. මේ movement එක පවා මෙයා monitor කරනවා. movement එක එයාට comfortable movement එකක් නෙවෙයි නම් එයා alert කරනවා. එතකොට image එකක් recognize කරන්න පුළුවන් වට ගොඩාරයක් තියෙනවා. ගොඩක් වෙලාවට security surveillance camera systems වල සෑහෙන ප්‍රමාණයක් AI technology පාවිච්චි කරන සමහරක් වෙලාවට ඔයාලගේ ගෙදරට හම්බෙන අලුත් කැමරා එකෙත් මේ තොරතුරු තියෙන්න පුළුවන්. AI technology. එහෙනම් මේ AI technology එක පාවිච්චි කරන්න පුළුවන් තැන් කීපයක් පෙන්වන්න. මගේ ප්‍රශ්නේ තියෙන්නේ අපි readyද මේ වැඩේ කරගෙන යන්න? ඔයාලා readyද මේ කතා කරන technology එක පාවිච්චි කරන්න? මේ කතා කරන technical environment එකේ වැඩ කරන්න readyද? මේක තමයි ලෝකේ development එක. මේ development එකට යන්න ඔයාලා readyද? ඔයාලා ඉගෙන ගන්න මේ දේවල්ද? මෙන්න හොඳ analysis එකක්. මේ පෙන්වලා තියෙනවා electricity usage in trillion watt hour. Kilowatt hour නෙමෙයි, megawatt hour නෙමෙයි, trillion watt hour. Kilowatt 1000ක් megawatt එකයි, megawatt 1000ක් gigawatt එකයි, gigawatt 1000ක් trillion. නැත්නම් billion නෙමෙයි, million නෙමෙයි, billion නෙමෙයි, trillion. cost data centers ඒ කියන්නේ data center එකක් කියලා කියන්නේ අපි අර කතා කරපු cloud enable storage එකක් එහෙම නැත්නම් server station එකක් හොය remote තියෙන data center එකක් අපි ඇත්තටම cloud එකකට connect වෙනවා කියලා connect වෙන්නේ මෙන්න මේ වගේ data center එකකින් දෙන service එකකට. මෙතන පෙන්වලා තියෙනවා 2010 ඉඳලා 2030 වෙනකන් power requirement එක power demand එක power අවස්ථාවේ මේ දැන් electrical energy අවස්ථාවේ data centers වල නිකන් උදාහරණ බලන්න 2010 දී තිබ්බේ මෙන්න මෙච්චර ප්‍රමාණයක් almost 0 trillion watt hours 2020 වෙනකොට මෙන්න data centers වල power requirement එක electrical energy requirement එක 2030 දී මෙන්න energy requirement එක තව අවුරුදු 10කදී පේනවද energy demand එක කොච්චරක්ද කියලා මේකෙන් පෙන්වනවා පැහැදිලිව මේක ඇත්තම ඇනලිසිස් එකක් මේකෙන් පෙන්වනවා පැහැදිලිවම කොහොමද මේ ටෙක්නොලොජි ඩෙවලොප් වෙන්නේ එතකොට මෙතනින් එහාට ඩෙවලොප් වෙන ඒරියාස් මොනවද පැහැදිලිව වෙනවා data center වල ප්‍රමාණය දෙගුණ තුන්ගුණේ වෙන්න පුළුවන් එතකොට ලොකු ප්‍රමාණයක එනර්ජි අවශ්‍යයි දැන් ඉතින් ඔයාලට හිතන තා පොයින්ට් එකක් තියෙනවා ඉතින් මෙච්චර ලොකු එනර්ජි අවස්ථාවක් තියෙනවා නම් මේ එනර්ජි අවස්ථාවේ දෙන්න අපේ ළඟ එනර්ජි රිසෝසස් තියෙනවද ඒ කියන්නේ අපේ ළඟ තියෙන natural resources එහෙම නැත්නම් අපි මේ හදන artificial resources තියෙනවද? එතකොට resources ප්‍රමාණය මම හිතන්නේ නෑ එන්න වැඩි වෙනවා කියලා. ඒ resources ප්‍රමාණය අඩු වෙනවා. එතකොට අවශ්‍යතාවය වැඩි වෙනවා නම් resources අඩු වෙනවා නම් අපිට කරන්න වෙන්නේ මොකද්ද? කාර්යක්ෂමතාවය උඩට දාගන්න. efficiency එක උඩට දාගන්න. නැත්නම් efficiency එක වැඩි කරගන්න. සාමාන්‍යයෙන් මේ වගේ වැඩක් කරන්න නම් efficiency එක point 3කින් කියන්නේ දැන් ඔය efficiency එක unit 3කින් උඩට දාගත්තත් මේ වැඩේ කරන්න පුළුවන් කියන එක තමයි ලෝකේ ඇනලයිස් කරලා කියන මෙතඩ් එකක් තියෙන්නේ. ඒ කියන්නේ මේ වගේ එනර්ජි අවස්ථාවක් කරගන්න නම් එනර්ජි රිසෝසස් අලුතෙන් හොයනවට වඩා හොඳම දේ තමයි මේ තියෙන සිස්ටම් එක efficiency පාවිච්චි කරන එක. කාර්යක්ෂමව පාවිච්චි කරන එක. මම මේ පෙන්වන්නේ මේ කතන්දරේ කියන නෙමෙයි. මෙන්න අනාගතේ හිතන්න තියෙන දේවල්. මෙන්න අනාගතේ ඩිමාන්ඩ් එක තියෙන තැන්. මෙන්න අනාගතේ ඔයාලට යන්න තියෙන තැන්. power demand එක වැඩි වෙලා energy demand එක වැඩි වෙලා efficiency එක වැඩි කරන්න system වල අලුතෙන් job හැදෙන මේවා මට ඊළඟට data centers හදුනා හැමෝම connected මම පෙන්නුවා එහා පැත්තේ connected equipment වල ප්‍රමාණය එතකොට මේ හැම දෙයක්ම අනිවාර්යයෙන්ම සිද්ධ වෙන දේවල් එතකොට මේවට readyද මගේ අද ප්‍රශ්නේ මේ තියෙන්නේ අර අපි කතා කරපු technology ගැන ඔයාලා දන්නවනම් මෙන්න මෙතෙන්ට යන්න අපි ඔයාලා readyද මේ ගැන හොයලා බලලා තියෙනවද World Economic Forum එක පෙන්වලා තියෙනවා මේ 2020 ඒගොල්ලෝ බලාපොරොත්තු වෙන එහෙම නැත්නම් ලෝකයේ ගොඩක් companies එහෙම නැත්නම් organizations කියන මේ high demand එකක් තියෙන skills 10ක් ලෝකයේ high demand එක තියෙන skill 10ක් මම මෙහෙම කරන්නම්කෝ යන්කෝ 2015ට 2015 ලොකු demand එකක් තිබිච්ච පළවෙනි skill තුන ගන්න
මිනිහ කියන්නේ මිනිසෙක්ගේ ස්කිල්ස් මේවා වෙන්න ඕන කියන එක. එතකොට 2015 පෙන්නලා තියෙනවා complex problem solving කියන එක තමයි most demanded skill එක. ගොඩක් මිනිස්සු ජොබ් එකකට එහෙම නැත්නම් ඒගොල්ලන්ගේ අවස්ථාවයකට බලපු මිනිස්සු. දෙවෙනි එක තමයි coordinating with others. ඒක අනිත් අයත් එක්ක වැඩ කරන්න පුළුවන්ද කියන එක 2015 හෙව්වා. people management ඒ කියන්නේ මිනිස්සුන්ව මැනේජ් කරගන්න පුළුවන්ද කියන හෙව්වා. ඒ කියන්නේ උදාහරණයක් විදිහට කම්පැනි එකක ඕගනයිසේෂන් එකක ඉන්ටර්විව් එකකට යනකොට ඉන්ටර්විව් එකට සමහරකට අහව ප්‍රශ්න බේස් උනේ මෙන්න මේ කතන්දරත් එක්ක වෙන්න පුළුවන්. ඊට අමතරව ගොඩක් තියෙනවා critical thinking, negotiation, quality controlling මේ ඔය කතා කරන 2015 කාලේ highly demand කරපු skills. ඊට අවුරුදු 5කට පස්සේ වෙච්ච දේ බලන්න. අවුරුදු 5කට පස්සේ top skill එක විදිහට ඉන්ටර්වයුව කරලා තියෙන්නේ අර කීප එකම තමයි. complex problem solving. එහෙනම් අද job එකක් හොයාගන්නව නම් opportunity එකක් හොයාගන්නව නම් ඔයාලා හොයාගන්න ඕන කොහොමද complex problem එකක් solve කරේ. ඒ complex problem එක solve කරන්න අපි දන්නවද? අපි ඉගෙනගෙන තියෙනවද? දෙවෙනි එක තමයි critical thinking. critical thinking. හිතන ස්පීඩ් එක, හිතන වේගය, තීරණ ගන්න විදිය critical thinking. creativity. කොච්චර දුරට ඉනෝවේටිව්ද, ක්‍රියේටිව්ද, නිර්මාණශීලීද. එතකොට අද කාලේ හෙට අනිද්දා එමෙතන අනාගතේ ජොබ් එකක් හොයාගන්න ඩෙවලොප් කරන්න වෙන ස්කිල්ස් තමයි මේ තියෙන්නේ. complex problem solving, critical thinking, creativity, people management කියන එක හතරට අවිල්ලා තවත් පල්ලෙහාට යයි මේක. coordinating with other කියන එක මෙතන තියෙන්නේ 2020 තවත් පල්ලෙහාට යයි. emotional intelligence කියන එක emotional intelligence කියලා කියන්නේ හැඟීමකට ඉඩ දීපු බුද්ධිය. judgment and decision making මෙම කියලා මේ තව 10 වෙනි තැනකට තියෙනවා මේ cognitive flexibility කියන එක. සමහරකට මේ වචන ටිකක් බරපතල වුණාම මේ cognitive flexibility කියලා කියන්නේ මේ අපි නිකන් ඉස්සර නම් කිව්වේ multiple task කියන multitasking පුළුවන්ද මේ වැඩ කරන ගමන් තව වැඩක් කරන්න පුළුවන්ද තව වැඩක් කරන්න පුළුවන්ද multitasking. දැන් 10ක් ගත්තොත් 10 අන්තිමට තියෙන multitasking. අද කාලේ බලාපොරොත්තු වෙන්නේ නැහැ මිනිස්සුන්ගේ multitasking. අද කාලේ බලාපොරොත්තු වෙන එකම දේ මෙන්න මේ important points තුන. how creative you are, how you are thinking, and say what's the situation again. කොහොමද මේ complex problem solve කරන්න. so complex problem solve කරන්න අවශ්‍ය tools සහ techniques knowledge එක ඔයාලා ළඟ තියෙනවා. එහෙමනම් මේ creativity තිබ්බේ 2015 10 වෙනි තැන. අද වෙනකොට creativity ඇවිල්ලා 3 වෙනි තැනට. අවුරුදු 5ක් ඇතුළත. මේකෙන් පේනවද ලෝකේ movement එක වෙනස් වෙලා කියලා. ඔයාලා අපි වටේ ඉන්න ඉන්ඩස්ට්‍රි එකේ රික්වයර්මන්ට් එක වෙනස් වෙලා කියලා. මේව තමයි අනාගතේ. එතකොට මේව තමයි අනාගතේදී කරන්න වෙන්නේ. ඉගෙන ගන්න ඕන මේක. දැන් අර බොහොම කොමන් සේයින් එකක් මේක වැරදි මම කියන එක මේක මේ පොයින්ට් එකක් කරගන්න එපා. අපි කියලා පටන් ගත්තේ කොහොමද? උගතමනා ශිල්පයමයි මතුර කියනවා. හැබැයි මේක බැලුවම තේරෙනව නේද මේ ඒ වැඩේ හරියන්නේ නැහැ. මතුර කියන ශිල්පයමයි උගතමනා. රැකින්න ඕන දේ ඉගෙන ගන්න සිද්ධ වෙනවා කියලා පේනවනේ. මම කීප එකකින් ගැලපෙනවද දන්නේ නැහැ, හරියනවද දන්නේ නැහැ. හැබැයි නිකන් මට ඔය හිතන දෙයක් රැකින්න දේ තමයි ඉගෙන ගන්න වෙන්නේ. මේ තියෙන්නේ අපි කතා කරපු ස්කිල්ස්. එතකොට පෙන්නනවා ලෝකේ වෙනස් වෙනවා. ලෝකෙට අලුත් ජොබ් හැදෙනවා. ලෝකේ අලුත් ජොබ් නැති පරණ ජොබ් නැති වෙනවා. කොහොමද වෙන්නේ? එතකොට අපි වැඩ කරන්නේ ඔක්කොම මෙන්න මේ වගේ environment එකක artificial intelligence environment එකක කෘත්‍රිම බුද්ධිය පාවිච්චි කරන environment එකක. එතකොට පැහැදිලිව පෙන්නනවා මේ තව අවුරුදු ගාණක් ඇතුළත බොහොම මේ මෑත කාලේ මිලියන් 15ක jobs may be automated. එන අනාගතේ මිලියන් 15ක job automate වෙන්න පුළුවන්. ඒ කියන්නේ මෙච්චර කල් කර හිටපු වැඩේ නැති වෙන්න පුළුවන්. right? පැහැදිලිව පෙන්නනවා. තව හොඳ එකක් මේක පෙන්වන්න ඕන කතන්දරයක්. world is changing very fast. big will not beat the small one. ඉස්සර කිව්වේ පොඩි මිනිස්සුන් නම් පොඩි සතා ලොකු සතාගේ ගොදුර කියලා. හැබැයි තව දුරටත් ඒක එහෙම ඇත්ත වෙන එකක් නැහැ. මෙතනින් පස්සේ it will be the fast beating the slow. ඉක්මනට කියන්නේ ඉක්මන් වෙන කෙනා slow කෙනාව beat කරයි. fast beating the slow. ඒ කියන්නේ මේක තමයි future එක. ඒ කියන්නේ අනාගතේ අපිට සිද්ධ වෙන යන දේවල් තමයි මේ තියෙන්නේ. technology destroys jobs. මේක තමයි point එක. රස්සාවල් නැති කරයි තාක්ෂණය. හැබැයි මතක තියාගන්න වැඩ නැවැත්තුවේ නෑ. not work. work එක තියෙනවා තාම. opportunities වෙනස් වෙයි. opportunities අලුතෙන් හැදෙයි. opportunities අලුතෙන් එයි.
ඒ opportunities වලට හරියන දේවල් අපි ඉගෙන ගන්නවද? ඒත් එක්ක අපි වැඩ කරනවද? ඒ technologies අපි ඉගෙන ගන්නවද කියන එක තමයි මෙතන තියෙන ලොකුම ප්‍රශ්නේ. එහෙමනම් මගේ key message එක මෙතන key message එක තමයි අපි ස්ටුඩන්ට්ස් විදිහට හැමෝම අපි ඉගෙන ගන්නවා. ඒ ඉගෙන ගන්නේ අපි දන්න fundamentals basics වෙන්න පුළුවන්. ඒ basics එක්ක අපි ඊළඟ ඊරයකට නැත්නම් ඊළඟ යුගයට යන්න පුළුවන් වෙන දේවල් ඉගෙන ගන්නවද? මෙතන කියන්න පුළුවන් ඕන තරම් උත්තර අපි දන්නේ නැහැ සර් අපිට කවුරුත් උගන්වන්න කෙනෙක් නැහැ අපිට මේව කියලා දෙන්න කෙනෙක් නැහැ ගුරුවරු නැහැ හොයාගන්න බෑ මතක තියාගන්න අපි ඉන්නේ අධ්‍යාපනයේ වෙනස් තැනක අපි මෙච්චර කාලයක් අද වෙනකම් මම හිතන්නේ ගොඩක් වෙලාවට ටෙක්නිකල් කොලෙජස් වල ට්‍රේනින් කොලෙජස් වල ස්ටඩීස් කරන තැන් වල යුනිවර්සිටිස් වල උගන්වන්නේ ගුරුවරයා කේන්ද්‍ර වෙච්ච අධ්‍යාපනයක් නැත්නම් ටීචර් සෙන්ට්‍රික් এডুকেෂන් එකක තමයි අපි ඉන්නේ. ගුරුවරයා ඉන්නවා ගුරුවරයාට ළමයි ඉන්නවා ගුරුවරයා කියන දේ කරා වැඩ ඉවරයි. ඇසයින්මන්ට් එකක් දුන්නා වැඩේ කරා. කෝස් වර්ක් එකක් දුන්නා වැඩේ කරා වැඩ ඉවරයි. හැබැයි මතක තියාගන්න අද අපි ජීවත් වෙන්නේ ඒ වගේ එන්වයරන්මන්ට් එකක නෙමෙයි. අපි ඉන්නේ අද ස්ටුඩන්ට් සෙන්ට්‍රික් එඩියුකේෂන් එකක ගෝලයා ඉන්නවා. එහෙම නැත්නම් ස්ටුඩන්ට් ඉන්නවා. ස්ටුඩන්ට් වටේ තමයි රිසෝසස් ටික තියෙන්නේ ගුරුවරු ඉන්නේ. නිකන් මට හොඳ උදාහරණයක් දැන් හොඳ උදාහරණයක් කියන්නේ මේක මේ කතා කරද්දී උදාහරණයක් විතර ගන්න පුළුවන් එකක් මතක් වුණා. ඒක තමයි මීට අවුරුදු ගානකට කලින් මීට අවුරුදු 20කට විතර කලින් ටවුන් එකකට ගියාපුවම එක ගුරුවරයයි සබ්ජෙක්ට් එක උගන්වන්නේ මුළු වටේම ඉන්න ළමයි ටිකේ ගුරුවරයා වටේ ඉඳගෙන ඉගෙන ගන්නවා. අද ටවුන් එකකට ගියට පස්සේ ඒ ටවුන් එකේ ළඟම තියෙන ටවුන් එකේ එකම සබ්ජෙක්ට් එක උගන්වන ගුරුවරු ගොඩක් ඉන්නවා. උදාහරණයක් ෆිසික්ස් ගත්තොත් භෞතික විද්‍යාව ගත්තොත් ටවුන් එකකට ගියොත් භෞතික විද්‍යාව උගන්වන ගුරුවරු 5ක් 6ක් 7ක් 8ක් ඉන්න පුළුවන්. එතකොට අපිට ඒ ගුරුවරයා එක ගුරුවරයෙක්ගෙන් එක සබ්ජෙක්ට් එකක එක ටොපික් එකක් ඊළඟ ගුරුවරයාගෙන් තව ටොපික් එකක් වෙන ඉගෙන ගන්න පුළුවන්. ඒ කියන්නේ ස්ටුඩන්ට් එතන අපි කතා කරන ශිෂ්‍යයාට පුළුවන් එක එක රිසෝසස් පාවිච්චි කරලා ඉගෙන ගන්න. එහෙමනම් කවුරු හරි කම්ප්ලේන් කරනවා නම් අපිට උගන්වන්න කෙනෙක් නැහැ අපිට ඉගෙන ගන්න විදිහක් නැහැ කියලා ඒක වෙන්න බෑ. හේතුව මේ තරම් රිසෝසස් වටේ තියෙන කාලයක් කවමදාක්වත් ඇවිල්ලා නැහැ මේ ඉතිහාසයේ. එතකොට ඔයාලා ඉගෙන ගන්න මේ කාලේ වටේම රිසෝසස් සෑහෙන ප්‍රමාණයක් තියෙනවා. ඒකත් එක්කම ඒ රිසෝසස් වලට කනෙක්ට් වෙන්න පාරවල් ගොඩක් හදලා දීලා තියෙනවා. එකම එකදී ඔයාලා දන්නවනම් ඩිමාන්ඩ් එක ඔයාලා දන්නවනම් රික්වයර්මන්ට් එක මේ තොරතුරු ඕනම දෙයක් හොයලා එකතු කරගෙන මේ වැඩේ කරගන්න පුළුවන්. එහෙමනම් අප්ඩේට් වෙන එක, එඩියුකේට් වෙන එක, අලුත් දේවල් ඉගෙන ගන්න එක, අලුත් සබ්ජෙක්ට්ස් ඉගෙන ගන්න එක, මේ සිස්ටම්ස් එක ඉස්සරහට යන එකේ රෙස්පොන්සිබිලිටි එක සම්පූර්ණයෙන්ම ඔයාලා තියෙනවා. මම මේ කතා කරන්න ගත්තේ ඉන්ඩස්ට්‍රි එකේ මේ ඉන්ඩස්ට්‍රි එකේ ප්‍රැක්ටිකලි වැඩ කරන කෙනෙක් විදිහට මට හැමදාම පේන දෙයක් තමයි තිබිච්ච රස්සාවල් නැති වෙනවා. අලුතෙන් රස්සාවල් හැදෙනවා. ප්‍රශ්නේ තියෙන්නේ අලුතෙන් හැදෙන ජොබ්ස් එහෙම නැත්නම් අලුතෙන් හැදෙන ජොබ් ඔපචුනිටිස් වලට සූට් වෙන මිනිස්සු නැහැ. හොයාගන්න මිනිස්සු නැහැ. මේ අලුතෙන් හැදෙන ජොබ්ස් වලට ඒ ජොබ්ස් ෆුල්ෆිල් කරන්න අවශ්‍ය රිසෝසස් මේ මාකට් එකේ නැහැ. හේතුව අපි හැදිලා තියෙන්නේ, අපි හොයාගෙන තියෙන්නේ, අපි හොයන්නේ තාමතර සම්ප්‍රදායික රස්සාවල්. මට මෙතන කියන්න පුළුවන් ඕන තරම් මේ අපි දන්න කාලය ඇතුළත ලංකාවේ ලෝකේ නැති වෙන ජොබ්ස් තිබිච්ච ජොබ්ස් වලක් නැති වෙලා. තව ටිකක් කලකට කරනකොට මතක තියාගන්න කවුරු හරි හිතාගෙන ඉන්නවා නම් ෆැක්ටරි එකක ඉන්ජිනියරින් ටීම් එකක් එක වැඩ කරන්න පුළුවන් කියලා. තව අවුරුදු ගණනක් යනකොට ෆැක්ටරිස් වල ඉන්ජිනියරින් ටීම් වැඩ කරන්නේ නැහැ. හේතුව ෆැක්ටරි එක කනෙක්ටඩ් නම් ෆැක්ටරි එක ඉන්ඩස්ට්‍රි 4 පාවිච්චි කරනම නම් පිටින් ඉන්න වෙන ඉන්ජිනියරින් ෆර්ම් එකකට පුළුවන් මේ ෆැක්ටරි එකේ අවශ්‍යතාවය ෆුල්ෆිල් කරන්න. ඒ කියන්නේ ෆැක්ටරි එකේ අපි කතා කරන ප්‍රොඩක්ෂන් ප්ලාන්ට් එකේ ඉන්ජිනියරින් ටීම් එකක් නැහැ. ප්‍රොඩක්ෂන් ප්ලාන්ට් එකේ ෆයිනෑන්ස් ටීම් එකක් නැහැ. ප්‍රොඩක්ෂන් ප්ලාන්ට් එකේ ලොජිස්ටික් ටීම් එකක් නැහැ. මේ ඔක්කොම අවුට්සෝස් කරලා වෙන වෙන කම්පැනිස් වලින් තමයි සර්ව් කරේ. ඒ කියන්නේ ලොකු රිස්ක් එකක් තියෙන ඉන්ඩස්ට්‍රි එකේ ඉන්න අයට එහෙම නැත්නම් ඉන්ඩස්ට්‍රියට යන්න බලාගෙන ඉන්න අයට ABC ෆැක්ටරි එකේ ජොබ් එකක් බලාගෙන ඉන්නවනම් ABC ෆැක්ටරි එකේ ජොබ් එක ඔයාලට හම්බෙන්නේ නැහැ. හේතුව ඒ ABC කම්පැනි මම නම ලියන්නේ ABC කියලා. මේ ABC කම්පැනි එකේ තියෙන ඉන්ජිනියරින් ටීම් එක මේක ඇතුලේ නැත. මේ ඉන්ජිනියරින් ටීම් එක ඉන්නේ කොහෙද? ABC. මේ ඉන්ජිනියරින් ටීම් එක ඉන්නේ වෙන කොහේ හරි ඒගොල්ලෝ අවශ්‍ය සර්විස් එක දෙනවා. ඒකට මේ කතා කරන කම්පැනි එකේ හැදලා තියෙන වෙන ජොබ්ස්. එමෙතන පිට හැදලා තියෙන වෙන ජොබ්ස්. මේක රිවොලූෂන් එකක්. මේ අපි මේ පොඩි කාලයක් ඇතුළත මේ වගේ පොඩි ප්‍රශ්න ගොඩකට මුහුණ දුන්නාට මතක තියාගන්න බොහොම සුළු කාලයක් ඇතුළත තව මාස 4ක් 5ක් ඇතුළත ආපහුසරයක් අපි ට්‍රැක් එකට වැටෙනවා. මුළු ලෝකෙම ට්‍රැක් එකට වැටෙනවා. ඒක අමතක කරලා දාන්න එපා. එතකොට එතෙන්ට යනකොට අපි ඒකට රෙඩිද? එහෙනම් මේ අපි හිටපු මේ COVID-19 කාලේ මම දැක්ක එක සෙමිනාර්ස් වෙබිනාර්ස් යනවා. ඒ කියන්නේ මිනිස්සුන්ට ටර්න් කරගන්න තමන්ගේ අයිඩියා එක වෙනස් කරගන්න තමන්ට ටර්න් කරගන්න අලුත් දේවල් ඉගෙන ගන්න
එහෙම නැත්නම් තමන්ගේ වෙනස්කම් හදාගන්න පුළුවන් වෙන කාලයක් තමයි මේ දුන්නේ. මම ඒක නිසා තමයි අඩු ගානේ මේ කාලෙදි කිව්වේ ස්පෙෂලිස්ට් ස්ටුඩන්ට්ස් විදිහට ඔයාලා ඉගෙන ගත යුතු දේවල් මේවා ඉගෙන ගන්න වෙන්නේ මේවා මේ සබ්ජෙක්ට්ස් හොයාගන්න. අපි කතා කරන ෆන්ඩමෙන්ටල් එක බේසික් එක ඉගෙන ගන්න ගමන් ක්වොලිෆයි වෙන ගමන් අනිවාර්යෙන් මේ සබ්ජෙක්ට්ස් ඉගෙන ගන්න බොහෝම සුළුවට මේ වැඩේ කරන්න පුළුවන් පටන් ගන්න පුළුවන්.